හොඳයි, හැම දිනම සාධු නාදයක් පවත්වමු. අපහසුතා නැති අය ආසන වලින් නැගිටිමු. පන්සිල් සමාදන් වෙන්න. අපහසුතා තියෙන ඇත්තෝ ආසන වල ඉමු. පන්සිල් සමාදන් වෙන්න තුන් වතාවක් නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි। ධම්මං සරණං ගච්ඡාමි। සංඝං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි। තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි। මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සංපාදේ තබ්බං. හොඳයි, ඔහොම තැන්පත් වෙමු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. අත්තාහි අත්තනෝ නාථෝ කෝහි නාථෝ පරෝසියා අත්තනාව සුදං තේන නාථං ලබති දුර්ලභං තී. සිසෙන්සිප් උසස් අධ්‍යාපන ආයතනය ආරම්භ කරලා වසරක් ගත වීම නිමිති කරගෙන අද මේ ආකාරයට ආයතන ප්‍රධානී සසිඳු ජයතුංග එ මහත්මයා ඇතුළු ඒ ගුරුවරු දූ දරුවෝ හැමෝම එකතු වෙලා අද ඉතාමත් වටින උතුම් කටයුත්තක් මේ ආකාරයෙන් සංවිධානය කරලා සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා, ආශිර්වාද කරනවා. ආයතනයේ අධ්‍යාපනය ලබන දූ දරුවන්ට ඒ වගේම ඒ අධ්‍යාපනය ලබා දෙන ගුරුවරුන්ට ඇතුළු මේ හැම දෙනාටම. ආශිර්වාද කිරීම අරමුණු කරගෙන අද මේ කටයුත්ත මේ ආකාරයට සංවිධානය කරලා සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ගෙවෙන කාලය, මේ ගෙවෙන වේලාව ජීවිතයට ධර්මය එකතු කරගන්න බුදුහාමුදුරු දේශනා කරපු ඒ දහම් මාර්ගය ජීවිතයට එකතු කරගන්න අවස්ථාවක් බවට පත් කරගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඇත්තටම හරි වටිනවා අධ්‍යාපන ආයතනයක් විදිහට මේ ආකාරයෙන් වසරක් ගත වීම නිමිත්තෙන් අවුරුද්දක් ගත වෙච්ච මේ වෙලාවේ මේ වගේ කටයුත්තක් සංවිධානය කිරීම, මේ වගේ දෙයක් සංවිධානය කරලා මේ වගේ ආකාරයට කටයුතු කරන්න අරමුණු තියාගත්ත එකම ඉතාමත් වටිනවා. ඉතින් අපි සාකච්ඡා කරමු බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයෙන් අපේ ජීවිතය යහපත් කරගන්නට, සාර්ථක කරගන්නට ඉවහල් වෙන කරුණු කාරණා කිහිපයක්. ඉතින් මං අර මුලින් ගාථාවක් සඳහන් කරා. ඒ ගාථාවේ අර්ථය, ගාථාවේ තේරුම තමයි තමන්ගේ සරණට පිහිටට ඉන්නේ කවුද? තමන්මයි නේ. තමන්ගේ සරණ පිහිටට ඉන්නේ තමන්මයි. අන් සරණක් පිහිටක් නෑ කියන එක. හරිද? තමන්ගේ ගැලවීම තියෙන්නේ තමන් තුළමයි නේ. තමන්ගේ ගැලවීම අනුන් තුළින් ලැබෙන්නේ නෑ කියන එක. එතකොට දැන් මේ එතනදී ඊළඟ පද පේළිය බුදුහාමුදුරු දේශනා කරා මේ ඒ තමන්ගේ ගැලවීම සරණ පිහිට තමන් තුළ තියෙනවා කියලා තේරුම් ගන්න අය මේ ලෝකේ හරි දුර්ලභයි. පැහැදිලිද තේරුම? තමන්ගේ සරණ පිහිට තමන්මයි, තමන්ගේ ගැලවීම තමන්මයි. දැන් මේක ඇහුවන් පස්සේ හිතෙන්න පුළුවන් නේ, එහෙනම් අපිට අනිත් කවුරුවත් ඕනේ නෑ, කිසිම කෙනෙක් අපිට වැඩක් නෑ, තනියම ජීවත් වෙනවා නේ, මගේ ගැලවීම තියෙන්නේ මගේ ළඟ නම් අනිත් අය මට වැඩක් නෑ. එහෙම එකක් අදහස් වෙන්නේ නෑ. හරිද? මේ ගාථාවේ අර්ථයෙන් එහෙම තේරුමක් නෑ. ඔය අපි වැරදියට වටහා ගත්ත තැනක් තමයි අහලා තියෙනවද මේ බුදුහාමුදුරු දේශනා කරා ආශ්‍රයයට ගැලපෙන කෙනෙක් නැත්තම් තනියම ඉන්න එක වටිනවා නේ. පුළුවන් ද මැරෙනකන් තනියම ඉන්න? දැන් ඒක තමයි අර්ථය නේ. අර අර්ථය තියෙන්නේ ඇසුරට ගැලපෙන කෙනෙක් නැත්තම් තනියම ඉන්න. පුළුවන් ද හැමදාම තනියම ඉන්න? අපිට බෑනේ එහෙමනේ. අපි කාටවත් තනියම ඉන්න බෑ. එතකොට මේකේ සම්බන්ධතා කියන දේවල් තියෙන්න ඕනේ. ඒක කළමනාකරණය කරගන්න ඕනේ. දැන් හිතන්න, දැන් ඔය කාරණා අවස්ථානුකූලයි. දැන් මෙතනදී ඔන්න මේ ආයතනයට ආව, මේ බණ අහන්න ආව, නිකමට හිතන්න මේ ආපු තැන ඔබට ආශ්‍රය කරන්න ගැලපෙන කෙනෙක් මෙතන නැත්තම් මෙතෙන්දි හුදකලාව වෙන එක ගැටලුවක් නෑ නේ. මෙතෙන්දි සමහර විට අයින් වෙලා ඉන්නේ මෙතන Tamanට ගැලපෙන කෙනෙක් නැති නිසා. එහෙමයි කියලා මෙතනින් එළියට ගිහිල්ලත් හැමදාම එහෙම ඉන්නත් බෑ. පැහැදිලි නේ? අහලා තියෙනවද මේ උණු නිසා බොන්නත් බෑ, කිරි නිසා විසික් කරන්නත් බෑ නේ. උණුයි කියලා එකපාර බීලා දාන්න බෑ. හැබැයි එහෙමයි කියලා කිරි නිසා විසික් කරන්න බෑ නේ. අන්න ඒ වගේ සම්බන්ධතා කියන්නේ අපිට තියෙන්නත් ඕනේ. ඒක හරි කළමනාකරණයක් ඇතුව. එතකොට දැන් අතෙන්දී අර ගාථාවෙන් කියනවා තමන්ගේ පිහිට සරණට ඉන්නේ කවුද? තමන් කියන කාරණාව. තමන්ගේ ගැලවීම තියෙන කාගේ ළඟද? තමන් ළඟ කියන කාරණාව. හැබැයි එහෙමයි කියලා අපිට මඟ පෙන්වීම අනවශ්‍යයි කියන එක නෙවෙයි. කාගේවත් මඟ පෙන්වීම අපිට වැඩක් නෑ. නේ කවුරුවත් කියන කරන ඒවා අපිට වැඩක් නෑ. ඔය සමහර වෙලාවට ජීවිතේ එක එක අවස්ථාවල එක එක කඩයිම් පහු කරනකොට අපිට හිතෙන දෙයක් තමයි මේ එක එක කාලවලදී හිතෙනවා මේක හරිද? කියන්නේ අපි හැමෝටම හිතෙනවා මම තමයි හැමදේම දන්නේ, නිකන් අර මම තමයි හරිම කියලා හිතෙන කාලයක් එනවද නැද්ද? එනවනේ නේ. සමහර එක එක වයස් සීමාවලදී එනවා. දැන් සමහර වෙලාවට අවුරුදු 10 පහු වෙද්දී ඒක එන්න පුළුවන් නේ. සමහර ශිෂ්‍යත්ව ලිව්වන් පස්සේ හිතෙන්න පුළුවන් හරි දැන් ඒක හරි දැන් තමයි දන්නේ. ඕක ගොඩාක්ම එනවා මං හිතන්නේ ගුරුවරු දන්නවා. ඕක ගොඩාක්ම එන කාලයක් තමයි ඕ ලෙවල් වලින් පස්සේ නේ. ඕ ලෙවල් වලින් පස්සේ හිතනවා දැන් ඕ ලෙවල් ලියලා ඉන්නේ මෙතනින් එහා ආයි කාගේවත් දේවල් වැඩක් නෑ. දැන් ඉස්කෝලේ ගිහිල්ලා ඉවරයි වගේ එකක් එනවා නේ. මෙතනින් එහා කවුරුවත් කියනවා අපිට වැඩක් නෑ. අපිට ඕන විදිහට තමයි අපි ඉන්නේ. එහෙම හිතෙනවා. හරිද? ඒක සාමාන්‍ය. ඒ ලෙවල් කරාම ඕක ඊටත් වඩා වැඩි වෙනවා නේ. උසස් පෙළෙන් පස්සේ හිතනවා දැන් නම් කිසිම කෙනෙක් වැඩක් නෑ. මට මමම විතරයි නේ. මම කරන එක තමයි හරි, මම කියන එක තමයි හරි. සමහර වෙලාවට ගුරුවරුන්ට මේ අම්මලට තාත්තලට අත්දැකීම් ඇති. දැන් ජීවිතේ ඒ කඩයිම් පහු කරලා ආපු අය නේ. ඔය ඇත්තෝ දන්නවා මේ වයසේ වරදින්න පුළුවන් කොහොමද කියලා. සමහර විට ඒ දේවල් වල අත්දැකීම් තියෙනවා. ඒවත් එක කිව්වන් පස්සේ. සමහර වෙලාවට ඒ වයසේ හැටි හරිද? ඒ කාලේදී හිතනවා මේ අම්මලා මොනවද දන්නේ? නේ මේ ගුරුවරු මොනවද දන්නේ? 900 ගණන් වල අම්මලට තේරෙනවද 2000 ගණන් වල අපේ සිතුවිලි? එහෙම හිතනවද නැද්ද? හිතන කාලා තියෙනවා. හරිද? දැන් මටත් ඕක මේ දැන් මගෙත් තිබුණා එකක්. මං මහණ වෙන්න එක හේතුවක් තමයි මේ ඔය අවුරුදු 15 16 14 15 වගේ වෙද්දි අමුතු හිතුවක්කාරකමක් අපේ එනවා. ඒ කාලෙදි කොහොමත් අර අම්මලා තාත්තලා ගුරුවරු කියන ඒවා නේ කොහොමත් නාහෙට අහන්න නැති කාලයක්. ඒ කාලෙදි හිතෙන්නෙම හැමදේම හරි කියලා. දැන් කොහොම හරි මේ මං මහණ වුණෙත් අපේ තාත්තත් එක්ක එහෙම රණ්ඩු වෙලා. ඒ රණ්ඩු වුණේ මහා ලොකු දේවල් නේ. ඉතින් මේ ගෙදර තිබුණා ත්‍රී වීල් එකක්. ඔන්න ඕක පදින්න එපා කියලා අපේ තාත්තා දාලා ගිහිල්ලා ඒක අරගෙන ගියා කියලා රණ්ඩු වෙලා අන්තිමේදී මේ මම කරපු දේ හරි කියන මට්ටමේ ඉඳන් රණ්ඩු වෙලා මං මහණ වුණා. පස්සේ මට මේ හොඳම අත්දැකීම හොඳද? ඒ කියන්නේ ජීවිතේ අර අපි හරි කියලා හිතාගෙන කරන දේවල් හරිම නෙවෙයි කියන එකට හොඳම අත්දැකීම තමයි මං මහණ වෙලා ඉස්සෙල්ලම බණ කිව්ව. දැන් 2018 දෙසැම්බර් වල තමයි මං මහණ වුණේ. එතකොට මං ඉස්කෝලේ 10 වසරේ. 10 වසරේ අවසානයේ. මේ 2018 දෙසැම්බර්. මහණ වෙලා මං පළවෙනියටම ධර්ම දේශනාවක් කරේ ඒ මහණ වෙලා මාස 5කට විතර පස්සේ. 2019 වෙසක් පෝයට ළඟ තිබුණ පන්සලක්, ඒ පන්සලට ගිහිල්ලා බණ කිව්වා. ඒ බණ කියපු එකේ කොහොම හරි ධර්ම දේශනාව අවසානයේදී බණ අහපු අය මාව අගය කරා, මගේ හොඳ කිව්වා. ඊට පස්සේ මං හිතාගත්තා ආ දැන් මම තමයි මේකේ බණ කියන්න ඉන්නේ. හරිද? මම හිතාගත්තා ආයි දැන් මට එහා මේකේ බණ කියන්න අය නෑ. මේ හැම පැත්තකටම බණ කියන්න ඉන්නේ මම තමයි. මේ මම තමයි බණ කියන එකේ දැන් උඩින්ම ඉන්නේ. නිකන් අර එහෙම අමුතු මේ කියන්නේ බණ කියපු මුල් කාලේ. හරිද? ඒ කියන්නේ මුල්ම කාලේ මම හිතාගත්තා මම තමයි හරි, මම කියන බණම තමයි හරි, මම කියන ඒවාමයි අහන්න ඕනේ. එහෙම කියලා මං හිතාගත්තා. ඊට පස්සේ කාලයක් යනවා. දැන් ඔය කාලෙදි අපේ පන්සලේ ඉන්න වැඩිහිටි සහෝදර හාමුදුරුවරු. ඉතින් එයාලා මට කියලා දෙනවා සමහරලාට මෙහෙමයි ආනන්ද, ඔහොම නෙවෙයි, මේ කරුණ වල අඩුපාඩු තියෙනවා, මේවා හදාගන්න. බණ කියන ශෛලියේ මෙහෙම අඩුපාඩු තියෙනවා, මේවා හදාගන්න. එහෙම කියද්දි මම හිතනවා ඉතින් මෙයාලා කවුද මට මේවා කියන්න, මම තමයි මේකේ බණ කියන්නේ. හරිද? එහෙම අර අමුතු මාන්නයක් වගේ එකක් තිබුණා. මං මේක තේරුම් ගත්තේ පස්සේ දවසක මේ 2019 වගේ තමයි අවසාන හරියේදී මේ අපේ ඥාති ගෙදරක නෑදෑ ගෙදරක බණක් තිබුණා. ඔය බණට මට කතා කරා. ඊට පස්සේ කොහොම හරි මං ඒ බණට ගියා. ඉතින් යනකොටත් දැන් මට මතක් වෙන්නේ හොඳද? යනකොටත් මං අමුතු මාන්නයක් මවාගෙන නේ හැම දෙයකටම මම තමයි කියලා හිතාගෙන එහෙම තමයි ගියේ. ගිහලා දැන් ඔන්න බණ කියන ගෙදර ධර්මාසනේ දැන් මං වාඩි වුණා. එතකොට අපිට මේ අපේ පන්සලේ එක නීතියක් තියෙනවා. ඒ තමයි උසස් පෙළ කරලා ඉවර වෙනකන් ෆෝන් පාවිච්චි කරන්න බෑ. සල්ලි ෆෝන් ඒ මුකුත් කිසිම දෙයක් පාවිච්චි කරන්න බෑ. ඉතින් ෆෝන් එකක්වත් මුකුත් නැහැ. උසස් පෙළ කරනකන් බෑ. ඊට පස්සේ මේ අපේ තාත්තගේ ෆෝන් එකක් තිබුණා. පොඩි ෆෝන් එකක්. මේ කැමරා ෆෝන් එකක්. මේ මං ඒක ඉල්ලගෙන ඉස්සරහා මේ පොඩි ස්ටෑන්ඩ් එකක් වගේ එකක් හොයාගෙන ඕක එතනින් තියලා වීඩියෝ කරන්න කියලා බණ කිව්වා. කොහොම හරි මං එදා පැය දෙකක් විතර බණ කියන්නේ නැති. දැන් ගෙදරක සාමාන්‍යයෙන් ගෙදරක එහෙම බණ කියනවා අඩුයිනේ. එදා මේ පැය දෙකක් විතර බණ කියලා ඉවර වෙලා අන්තිමේදී මේ සමහරු දොස් කියලා තිබුණා. හරි. කියන්නේ පැය දෙකක් විතර එහෙම කියනවද දිගට දිගට. ඊට පස්සේ මම හිතුවේ ඉතින් මේ එහෙම කොහොමද යාලා එහෙම කියන්නේ? මේ මිනිස්සු නම් මහා ඉරිසියාකාරයෝ නේ. හරිද? ඒ මිනිස්සු මුකුත් දන්නේ නෑ. මම තමයි හැම එකම දන්නේ. මම තමයි මේකේ හරියටම බණ ටික කිව්වා. කිව්වට මේ අයට අහන්න පිනක් නෑ. එහෙම කියලා හිතලා අර මම එකක් මවාගෙන හිටියා. ඔහොම ඊට පස්සේ අර ෆෝන් එකෙන් වීඩියෝ කරපු එක තිබුණේ. ඔය වීඩියෝ එකේ කොටස් අරගෙන මේ මම්ම ඊට පස්සේ තාත්තගේ ෆෝන් එකෙන් YouTube දැම්මා. දැන් තව එකක් මං ඔළුවේ හදාගත්තා. හරිද? ඇයි දැන් මගේ බණ YouTube එකෙත් තියෙනවා. එහෙම කියලා හිතාගෙන දැන් හරි, දැන් YouTube එකෙත් බණ තියෙනවා. දැන් මම තමයි හරි කියලා හිතාගෙන ඔහොම කාලය ගියා. කොහොම හරි අවුරුද්දකට දෙකකට විතර පස්සේ මේ මට ෆෝන් එකක් හම්බෙච්ච වෙලාවේ මං YouTube එකට ගියා. හරිද? ගිහිල්ලා මගේ නම ගහලා බැලුවා. බලද්දී අර තාත්තගේ ෆෝන් එකෙන් වීඩියෝ කරලා දාපු බණේ කොටස් තියෙනවා. හරි. දාලා දැන් මං බැලුවා. ඒක බලද්දී මටම ලැජ්ජයි.. හරිද? මටම ලැජ්ජ හිතුණා මොනවද මං මේ කියලා තියෙන්නේ නේ? මටම ලැජ්ජ හිතුණා මොනවද මං මේ කියලා තියෙන්නේ, මොනවද මේ කියපු කාරණා කියලා. අනික ඒ කියලා තියෙන විදිහ අහද්දි මටම ලැජ්ජයි. හරිද? මේ අවුරුද්දකට දෙකකට විතර පස්සේ. එතකොට මට ඇත්තටම හිතුණා අර මිනිස්සු කොහොම පැය දෙකක් හිටියද කියලා. හරි. ඒ මිනිස්සු කොහොම ඇත්තටම එදා එතකොට ඒ අය කියපු කාරණාවේ ඇත්තක් තියෙනවා කියන එක අවුරුද්දක් දෙකක් ගියාට පස්සේ මට තේරුණා. එතනින් මං තේරුම් ගත කාරණාවක් තමයි අපි 100ට 100ක් සාර්ථක නෑ කියන එක. කොච්චර වුණත්. හරිද? දැන් අද මම මේ ධර්ම දේශනාව කරනවා. මේ ධර්ම දේශනාවෙන් දැන් එදා ඒක තේරුම් ගියපු නිසා හොඳයි. නැත්තම් මේක කියද්දිත් මට හිතෙන්න තිබ්බා දැනුත් මං 100ක් හරි. මං කියන එකම තමයි හරි. මේ බණ ඉවර වෙලා මට හිතෙන්න තිබුණා දැන් මම හරි කියන එක. හැබැයි මම දන්නවා අද මේ දේශනාව මෙහෙම කරලා දැන් මේ පටිගත කරන එකක් තව අවුරුද්දක් විතර ගිහිල්ලා ලබන අවුරුද්දේ මම මේ බණම ඇහුවොතින් එදාට මට මේකේ අඩුපාඩු පේනවා. ඒ නිසා මතක තියාගන්න අපි හැමෝටම ඔහොමයි නේ ජීවිතේ. මං කියන්නේ විශේෂයෙන් ගුරුවරු, දෙමව්පියෝ, විශේෂයෙන් මං කියන්නේ තරුණ අය නේ. තරුණ අය, දරුවෝ මේක තේරුම් ගන්නම ඕනේ කාරණාවක්. ඔය සමහර දේවල් තියෙනවා කරද්දි අපිට හරි කියලා හිතෙනවා. හැබැයි ටික කාලයක් ගියාම අපිටම හිතෙනවා ඒ කරපු එක වැරදි කියලා. ඒ නිසා මතක තියාගන්න අපි මොනම මොහොතකවත් 100%ක් හරියටම හරි කියලා නෑ. නිහතමානී වෙන්න. නේ ඕන කෙනෙක්ගේ උපදෙසකට අවධානය දෙන්න, නිහතමානී වෙන්න. ඒවායේ තියෙන කරුණු සලකා බලලා ජීවිතේට එකතු කරගන්න නිහතමානීත්වය තියෙන්න ඕනේ. එහෙම නැත්තම් කවදාවත් අපිට ලස්සන අනාගතයකට යන්න බෑ. දැන් බුදුහාමුදුරුවෝ කියන්නේ තුන් ලෝකයකට ශ්‍රේෂ්ඨයි නේ. තුන් ලෝකයක් වන්දනා කරා. හැබැයි උන්වහන්සේ බුද්ධත්වයට පත් වෙලා හොඳම පණිවිඩයක් අපිට දුන්නා. බුදු වෙලත් ගුරුවරයෙක් හෙව්වද නැද්ද? හෙව්වනේ. ගුරු තනතුරේ තියාගත්තේ මොකද්ද? ධර්මයයි විනයයි නේ. ධර්මයේ විනය ගුරු තනතුරේ තියාගත්තා. ඒ නිසා හික්මීමක් කියන එක තියෙන්න ඕනේ. මොනම හරි වයසකදී හිතෙනවා නම් මෙතනින් එහා කාගේවත් දේවල් අපිට වැඩක් නෑ කියලා, එතනින් එහා ජීවිතේම විනාශයි. හරිද? එතනින් එහා ජීවිතේ අර අගාධයට යනවා අපිට තේරෙන්නෙත් නෑ. ඒ නිසා කොච්චර තැනකට ගියත්, කොච්චර නේ සමාජ සමහර විට ඉහළම තලයකට ගියත්, දැන් අද මෙතන මම ධර්මාසනයේ වාඩි වෙලා මම බණ කියනවා, ඔය ඇත්තෝ මේක අහනවා. එහෙමයි කියලා මමමයි මෙතන හරි, මම කියන එකමයි පිළිගන්න ඕනේ එහෙම එකක් නෑ නේ. ඔය ඇත්තන්ට අයිතියක් තියෙනවා සමහර විට මගේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒක පෙන්නලා දෙන්න. එතකොට මගේ තියෙන්න ඕනේ ඒකේ ක්වොලිටි එකක් ඔබ ඒ පෙන්නලා දෙන අඩුපාඩුව මගේ ළඟ තියෙනවා නම් මං ඒක හදාගන්න එක. අන්න එහෙම ගමනක් යනවා නම් ඇත්තටම අපේ ජීවිත වරදින්න තියෙන අවස්ථා හරි අඩුයි. ඒ නිසා ඔබට ඔබ ගැන ආදරයක් තියෙනවා නම් අනුන්ගේ අවවාද අනුශාසනාවලටත් ඇහුම්කන් දෙන්න, අවධානය දෙන්න. ඉතින් අද අපි කතා කරමු මේ ඒ කියන්නේ මං කියන්නේ මේ අර තමන්ගේ සරණ පිහිට තමන්මයි කියලා කිව්වාට අනිත් අය අනවශ්‍යයි කියන එක නෑ. තේරුණාද කාරණාව? හරි. ඉතින් ඒ නිසා මේ බුදුහාමුදුරුවෝ මේක දේශනා කරේ අපි සසරින් එතර වෙන ගමනක් නේ යන්නේ නේ. මේ දුක නැති කරන එකක් නේ. ඒතකොට ඒ දුක නැති කරන මාර්ගය අවබෝධ කරගන්න ඕනේ කවුරු විසින්ද? තමන් විසින්. හරිනේ. එතකොට එතනින් අපිට කියවෙනවා එකක්. දැන් මේ මෙන්න මේක තේරුම් ගන්න හොඳට හොඳද? අරමුණකට යනවා නම් ඒ අරමුණට යන්න ඕනේ කවුද? තමන් නේ. හරිද? ඒ අරමුණට යද්දී බාධා එනවා නම්, ප්‍රශ්න එනවා නම් එන්නේ කාටද? තමන්ට නේ. ඒ එන බාධක, ඒ ප්‍රශ්න විසඳ ගන්න ඕනෙත් කවුද? තමන්මයි. ඒක තේරෙනවද? පැහැදිලිනේ නේ? ඔක සරලයි කියලා හිතෙයි. හැබැයි ඉස්සරහට යද්දි අපි කතා කරද්දි ඔබට තේරේවි ඇත්තටම අපේ ප්‍රශ්න අපේද කියලා අපි තීරණය ගත්තද නැද්ද කියන එක ඉස්සරහට තේරෙයි. හොඳද? ඒ නිසා තේරුම් ගන්න පළවෙනි කාරණාව මේකේ සරලම අර්ථය තමයි තමන්ගේ අරමුණකට තමන් යන්න ඕනේ. ඒ යනකොට බාධා එන්නේ තමන්ට. ඒ විසඳ ගන්න ඕනේ කවුද? තමන්මයි නේ. ඒකට හේතුව තමන් වෙන්න පුළුවන්, වෙන දෙයක් වෙන්න පුළුවන්. හැබැයි විසඳ ගන්න ඕනේ කවුද? තමන්මයි. හරි. බුදුහාමුදුරුවෝ විශ්වාසයිද? ඈ? මං හිතන්නේ මෙතන බහුතරයක් ඇත්තෝ බෞද්ධ වෙන්නේ නැති. මේ බුදුහාමුදුරුවෝ විශ්වාසයිද? විශ්වාසයි. හරි. මේ බෞද්ධනේ බහුතරයක්. දන්නවද ලංකාවේ ඉන්නේ බහුතරයක් අර ඇහුවොත් කියන්න බෞද්ධ අය කියලා දන්නවද? ලංකාවේ බහුතරයක් හොඳද? ඒක මං පැහැදිලි කරලා දෙන්නම්. ලංකාවේ බහුතරයක් දැන් ඔය ඇත්තන්ගෙන් කොහොමද බෞද්ධ වෙන්නේ කියලා ඇහුවොත් මොකක්ද දෙන්න තියෙන උත්තරේ? අපි බෞද්ධ වෙන්නේ කොහොමද? කාට හරි කියන්න පුළුවන් ද හාමුදුරනේ අපේ පවුලේ හැමෝම පන්සිල් රකිනවා. මේ මහා ලොකු දෙයක් නෙවෙයි. නේ ඔය මහා ලොකු නේ චතුරාර්ය සත්‍ය පුරුදු කරනවද නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය පුරුදු කරනවද නෙවෙයි. කාට හරි කියන්න පුළුවන්ද මෙතන හාමුදුරනේ අපේ පවුලේ හැමෝම පන්සිල් පද පහ රකිනවා කියන්න පුළුවන්ද? හැබැයි බෞද්ධයිද නැද්ද? ඇහුවොත් කියන්න බෞද්ධයි නේ. හරිද? මතක තියාගන්න අපි බෞද්ධ වෙලා තියෙන ඇත්තටම කරනවා නම් කරන්නේ ඉතින් බෝධි පූජා තියෙනවා, බුද්ධ පූජා තියෙනවා. අනේ අපි ඇහුවොත් කියනවා බුදුහාමුදුරුවෝ විශ්වාසයි. ඇහුවොත් කියනවා අපි බෞද්ධයි කියන එක. හැබැයි නිකමට ඇතුළාන්තේ අපි කතා කරලා බැලුවොත් අපිට ඇත්තටම බුදුහාමුදුරුවන්ට වඩා විශ්වාස දැන් අපි ඔළුවේ හදාගෙන තියෙනවා. හරි. අපි කතා කරමු මේ වැඩියෙන් විශ්වාස බුදුහාමුදුරුවෝද දේවාලේ කට්ටඩියද? ඈ මේ බෞද්ධ අයගෙන් අහන තියෙන ප්‍රශ්න නෙමෙයි. වැඩියෙන් විශ්වාස බුදුහාමුදුරුවෝද දේවාලේ කපු මහත්තයාද? බුදුහාමුදුරුවෝ. හාමුදුරුවෝ කෙනෙක් අහන නිසාද කියන්නේ නෑ නේ. නෑ ඇත්තටම බුදුහාමුදුරුවෝ. හා. ජීවිතේ ප්‍රශ්නයක් ආපු වෙලාවක ප්‍රශ්නයකට උත්තරයක් හොයාගෙන දේවාලයකට ගියපු නැති කවුරු හරි ඉන්නවද මෙතන? ඉන්නවද එක්කෙනෙක් හරි? එක්කෙනා දෙන්නයි. හා හරි. හරි අඩුයි නේ. හැබැයි බෞද්ධද නැද්ද? බෞද්ධ. මං කියන්නේ මේක හොඳට තේරුම් ගන්න. අද මේ කියන කාරණා ටික මෙන්න මේ ටික අහන්න, අද කියන කාරණා ටික ජීවිතේට එකතු කරගන්න තමන් කවුද කියන එක තමන්ට අවසානයේදී හරියට මේක ඇහුවොතින් තේරුම් ගන්න පුළුවන්. ඔබට තියෙන බලය, ඔබට කරන්න පුළුවන් සීමාව මේක හරියට ඇහුවොත් තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා තමන් ගැන ආදරයක් වටිනකමක් තියෙනවා නම් මේ කාරණා ටික ජීවිතේට එකතු කරගන්න. හරිද? සහ අවබෝධයෙන් ශ්‍රවණය කරන්න. නැත්නම් වැරදියට ඇහුවොතින් මං දන්නවා මටත් එක බැන බැන යනවා. හරිද? හරි. දැන් අපි ප්‍රශ්න ආවන් පස්සේ දේවාල වලට යනවා, දෙවියන්ගෙන් ඉල්ලනවා. බුදුහාමුදුරුවෝ කොහේ හරි දේශනා කරාද මේකේ යථාර්ථය? හරිද? බුදුහාමුදුරුවෝ කොහේ හරි දේශනා කරාද අපිට ප්‍රශ්නයක් ආපු ගමන් යන්න දෙවියන්ගෙන් ඉල්ලන්න, ඉල්ලුවම හම්බෙනවා. එහෙම එකක් තියනවද? ඒ කියන්නේ කාගෙන් හරි කොහෙන් හරි දැන් කමක් නෑ පන්සලට ගිහිල්ලා හරි හිතන්න. පන්සලට ගිහිල්ලා බෝධි පූජා තියපු නැති අය ඉන්නවද මෙතන? බෝධි පූජා තියලා නැති අය? නෑ නෑ නේ. හරි, හැමෝම තියලා තියෙනවා. හරි. දැන් සාමාන්‍යයෙන් අපි බෞද්ධයි කියලා කරන්නේ ඔය ටිකමනේ. බෝධි පූජා තියෙන එක, බුද්ධ පූජා තියෙන එක. නිකමට කියමු බලන්න බෝධි පූජා, බුද්ධ පූජා මෙච්චර කල් තියපු අරමුණු ටික. මොනවද බෝධි පූජා හැම තියපු අරමුණු? එකක්. ඈ? ලෙඩ හොඳ වෙන්න කියලා තියනවා නේ. හා තව විභාග වලටත් තියනවා නේ. තව ග්‍රහවල නේ. ඊට පස්සේ පවුල් ප්‍රශ්න විසඳ ගන්න නේ. එහෙම ඒවට අපි ගිහිල්ලා බෝධි පූජා තියනවා. බුදුහාමුදුරුවෝවත් දේශනා කරාද එන්න ඇවිල්ලා මං බුදු වෙච්ච තැන බෝධියට වඳින්න වැන්දම ලැබෙනවා. අහලා තියනවද? එහෙම වෙන්නේ නෑ නේ. හරිද? බුදුහාමුදුරුවන්ට අපි වඳින්න ඕනේ, බෝධියට වඳින්න ඕනේ එකම අරමුණ උන්වහන්සේට ගරු කරන එක. කිසිම තැනක නැහැ. ඒක වෙන්නේ නෑ නේ. වැඳලා ඉල්ලුවට දේවල් ලැබෙන්නේ නෑ. මං කියන්නේ දෙවියන්ගෙන් ආශිර්වාදයක් නෑ කියන එක නෙවෙයි. වඳින්න එපා කියන එක නෙවෙයි. දෙවියන්ට වඳින්න. දෙවියන්ගේ ආශිර්වාදයක් තියෙනවා. බුදුන්ට වඳින්න. ඒ බුද්ධ ආශිර්වාදය තියෙනවා. හැබැයි එහෙමයි කියලා වැඳලා හිටිය පළියට දේවල් ලැබෙන්නේ නෑ. දැන් අම්මට තාත්තට වඳිනව නේ. කවදාවත් දේවල් ඉල්ලලා තියනවද? ඉල්ලලා නෑ නේ නේ. අම්මට තාත්තට වඳිනවා. දේවල් ඉල්ලලා නෑ. හිතන්න මෙහෙම, ඔන්න මේ අවුරුද්ද අවසානයේ ඕ ලෙවල් කරන ළමයෙක් ඉන්නවා. එයා හැමදාම උදේට ගිහිල්ලා අම්මට වඳිනවා. අම්මට වැන්දන් පස්සේ අම්මා ඔළුව අත ගාලා කියනවා, පුතේ ඔයා මේ අවුරුද්ද අවසානයේ ලියන ඕ ලෙවල් විභාගයේ ඉහළින්ම සමත් වේවා. ඔළුව අත ගාලා කියනවා. හැමදාම උදේට දැන් මේක වෙනවා. දැන් මෙයා හිතා ගන්නවා හරි හැමදාම අම්මා මට ආශිර්වාද කරන නිසා බය වෙන්න දෙයක් නෑ. අනිවාර්යෙන් මේ අවුරුදු විභාගේ පාස් වෙනවා. එක වචනයක්වත් පාඩම් කරන්නේ මුකුත් නෑ. විභාගේ පාස් වෙයිද? තේරෙනවා නේ එතකොට. දෙවියන්ගෙන් වුණත් ආශිර්වාදයක් ලැබෙනවා. හැබැයි අපි ඒ වෙනුවෙන් මහන්සි වෙන්නේ නැත්තම් ප්‍රතිඵලයක් ලැබෙන්නේ නෑ. එතකොට වැඳලා ඉල්ලන්න නෙවෙයි තියෙන්නේ නේ. ගරු කරන්න වඳින්න. ආශිර්වාදය ලැබෙයි. හැබැයි Tamanට අවශ්‍ය දේවල් ලබා ගන්න ඕනේ කවුද? තමන්මයි. බෝධිය ළඟ ගිහිල්ලා වැඳලා දැන් මේ හාමුදුරුවෝ විභාග ලියන්නේ නැද්ද? දැන් මමත් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ දැන් දෙවෙනි වසරේ ඉන්නේ. මාත් විභාග ලියලා තියෙනවා. දැන් අපි හාමුදුරුවෝ විභාග ලියලා තියෙනවා. කවදා හරි අහලා තියෙනවද හාමුදුරුවෝ එකතු වෙලා විභාගයට බෝධි පූජාවක් තියාගත්ත කියලා? අහලා තියෙනවද? එහෙම නෑනේ මං කියන්නේ ඕක ඔච්චරම හරි නං නේ. ඒක එච්චරම වෙනවා නං. හරිද? ඒක එච්චරම කාරණාවක් තියෙනවා නම් ඔය සේරටම කලින් බෝධි පූජා තියන්න ඕනේ කවුද? හාමුදුරුවෝ ටිකනේ නේ. අපි දන්නවා බුදුහාමුදුරුවන්ගෙන් වැඳලා ඉල්ලුවට අපිට විභාගෙ හම්බෙන්නේ නෑ. සාමාන්‍යයෙන් ගෙදරක දරුවෙක් අම්මට වඳිනවා වගේ, තාත්තට වඳිනවා වගේ ගරු කරන්න අපි වන්දනා කරනවා බුදුහාමුදුරුවන්ට. එහෙම මිසක අපි බුදුහාමුදුරුවන්ගෙන් වැඳලා ඉල්ලන්නේ නෑ. අපි දන්නවා අපි පාඩම් කරොත් අපි පාස් වෙනවා. අපි පාඩම් නොකරොත් අපි ෆේල් වෙනවා. ඒක අපේ අතේ තියෙන්නේ. ඒක බුදුහාමුදුරුවන්ගේ අතේ තියෙන එකක් නෙවෙයි. ඒ නිසා වැන්දම දේවල් ලැබෙයි කියලා බලාගෙන ඉන්නවා නෙවෙයි, තමන් විසින් කැපවීමක් කරන්න ඕනේ. බුදුහාමුදුරුවෝ එක්ක ගනුදෙනු කළා නැද්ද? ඒ කියන්නේ අපිට දුන්නොත් අපිත් දෙනවා. එහෙම කියලා නෑ. නැත්තම් වාසනාවක්. බෝධියත් එක්ක එහෙම ගනුදෙනු නෑ. නෑ නෑ, එහෙනම් වාසනාවක් නෑ. සමහර බෞද්ධයෝ ඉන්නවා. එයාලා යනවා නේ බෝධිය ගාවට ගිහිල්ලා වැඳලා කියනවා මේ පූජාව තියපුගේ ආශිර්වාදයෙන් මගේ දරුවගේ විභාගයේ පාස් වේවා. පාස් වුණොත් බල්බ් එකක් දෙනවා. ඔයත් කියලා නෑ නෑ නෑ, නැත්තම් වාසනාව. හරිද? එහෙම ගනුදෙනු කරනවා. එහෙම ගනුදෙනුවක් මේකේ නෑ. ඒ නිසා මේක තේරුම් ගන්න. හරිද? වැන්දට ලැබෙනව නෙවෙයි. තමන් මහන්සි වෙන්න ඕනේ. හරි. දැන් අපි කතා කරමුකෝ. දැන් හිතන්න, දැන් බුදුහාමුදුරු මේ දේවාලයට වඩා බුදුහාමුදුරු විශ්වාසයි කිව්වා නේ. හා. ඔය දේවාල වලට එහෙම ගියාම කියනවා නේද දැන් හිතන්න මෙහෙම කියනවා. දැන් ඔන්න දවස් 14කින් පූජාවක් තියන්න ඕනේ. ඒ පූජාව තියනකන් තෙලට කන්න එපා, කිරට කන්න. කිව්වොත් අපි හරියටම කරනවද නැද්ද? කරනවා නේ. ඒ දවස් 14 යනකන් හරි කැපවීමෙන් කරනවා නේ. තෙලට කන්නේවත් නෑ නේ. පිළි ජාති කන්න එපා කිව්වොත් ගාව ගන්නේවත් නෑ ගෙදර පැත්ත පළාතේ. කවුරු කියලාද මේ? දේවාලෙන් කියලා. හරිද? දේවාල වලින් කිව්වන් පස්සේ අපි ගානට ඒ වැඩේ කරනවා. සමහරට කිව්වොත් ඉතින් ගෙදර පැත්ත පළාතේ බොන මුකුත් ගේන්න එපා, සුරාව ගෙදර පැත්ත පළාතක ගේන්න එපා. එහෙම කිව්වොත් ඒ පූජාව තියෙනකන් දවස් ගාන වෙනකන් හරියට මේක කරනවද නැද්ද? කරනවා නේ. දේවාල වලට යද්දි සමහරු ඉන්නවා මාස ගණන් පේ වෙලා යන අය නැද්ද? ඉන්නවා. දේවාල වලින් කියලා එහෙම ප්‍රතිපත්තියක් විදිහට කරපු දේවල් අපේ තියෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරලා එහෙම කරපු මොනවද තියෙන්නේ? ඉන්නවනේ එක්කෙනෙක් හරි කියන්න හාමුදුරනේ අපි ගේ ඇතුලේ පවුලේ හැමෝම එකතු වෙලා චතුරාර්ය සත්‍ය ගැන එක දවසක් කතා කරා මතකයි. එහෙම ඉන්නවද? ඈ? බුදුහාමුදුරුවෝ විශ්වාසයිනේ නේ? ධර්මයේ විශ්වාසයිනේ? ආ. ඔය දරුවන්ගෙන් මේ ප්‍රශ්නේ අහලා බලන්න. දරුවන්ගෙන් ඇහුවොත් කියාවි අම්මලා තාත්තලා දරුවෝ ඉස්සරහා වැඩියෙන්ම කතා කරේ බුදුහාමුදුරුවන්ගේ මේ ධර්මය ගැනද නැත්නම් දේවාලවල වැඩ ගැනද කියලා. හරිද? මම හිතන්නේ අපේ දරුවෝ හරියටම දන්නවා දේවාලවල වැඩ වෙන්නේ කොහොමද නේ? ඒවායේ තියෙන ගුරුකම් මොනවද? කොහොමද ඒවායේ ඒ පූජා තියන්නේ? දේවාල වලට ගිහින් තියෙන අවස්ථා, ඒ පූජා වලට සම්බන්ධ වෙලා තියෙන අවස්ථා ඕනේ තරම් ඇති. හැබැයි බුදුහාමුදුරුවන්ගේ චතුරාර්ය සත්‍ය නේ මේ ධර්මයේ පෙන්නපු චතුරාර්ය සත්‍ය මොකද්ද කියලා ඇහුවොත් ඒක හරියට කියාගන්න බෑ. හැබැයි ඇහුවම කියනවා අපි බෞද්ධ කියලා. පැහැදිලිද කියන එක? ඒ නිසා මතක තියාගන්න අපිට මේ ධර්මය ගැන විශ්වාසයක් තියෙන්න ඕනේ. දැන් ඔය දේවාල වලට ගියාම වෙන්නේ මොකක්ද දන්නවද? දැන් හිතන්න මේ දේවාලයකට ඇවිල්ලා ඉන්නේ කියලා. ඔන්න දැන් දේවාලේ ඉන්නේ. හරිද? ඔන්න දැන් මං ශාස්ත්‍රයක් කියනවා අහගෙන ඉන්න. දැන් මේ හිතන්නකෝ මම තමයි දැන් දේවාලේ කපු මහත්තයා. හරි. ඔය ඇත්තෝ තමයි දැන් මේ දේවාලයට ඇවිල්ලා ප්‍රශ්නත් එක්ක ඔන්න දැන් දේවාලයට ඇවිල්ලා මේ ශාස්ත්‍රයක් බලා ගන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔන්න මං මේ කියන ටික Tamanට කියන්නේ කියලා හිතාගෙන අහගන්න. හරිද? මේ ටික කියන්නේ මට. ඒ සීමාවේ ඉඳගෙන මේ ටික අහන්න මටයි මේ ටික කියන්නේ කියලා හිතාගෙන අහන්න. ඔන්න පළවෙනිට බල්ලා කියනවා දැන් ඔන්න දේවාලේ ගන්නවා හොඳ. අරගෙන කියනවා මේ පෙන්නුම් කරනවා මෙයා නම් ජීවිතේ මේ ඉස්සර ගොඩාක් දුක් විඳපු කෙනෙක්. හරිද? දැන් මේ ටික Tamanට කියන්නේ කියලා හිතාගෙන අහන්න හොඳද? මෙයාගේ ජීවිතේ මෙයා ඉස්සර ගොඩාක් දුක් විඳපු කෙනෙක්. සමහර තැන්වලදී ජීවිතය අතාරින්න පවා හිතලා තියෙනවා. එක් අවස්ථාවක ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙන ජීවිතේ විශාල ප්‍රශ්නයක් පෙන්නුම් කරනවා. ඒ ප්‍රශ්නය ආපු වෙලාවේ හැමදේම අතෑරලා දාලා යන්න හිතලා තියෙනවා. ඒ වෙලාවේ Tamanටවත් Tamanව එපා වෙලා තියෙනවා. මේ හැමදේම නැතුව සේරම දමල ගහලා අතෑරලම යන්න හිතලා තියෙනවා. එහෙම ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. හරිද? මතක් කරගන්න හොඳ. දැන් මේක කියද්දි Tamanට කියන්නේ කියලා හිතලා මතක් කරගන්න. ඒ කොච්චර ප්‍රශ්න ආවත් අතාරින්නම හිතුණත් මෙයා හරි උත්සාහවන්තයි මෙයා දියුණු වෙන්න හරි කැමති කෙනෙක්. ඒ නිසා මෙයා ටික ටික උත්සාහවන්තව දියුණුවට ටික ටික ඇවිල්ලා තියෙනවා. මෙයාගේ ජීවිතේ යම් ස්ථාවර මට්ටමකට ඇවිල්ලා තියෙනවා. දැන් වර්තමාන වෙනකොට යම් තාක් දුරට ජීවිතේ සාර්ථකත්වයට එමින් පවතිනවා. හරිනේ? අහගන්න හොඳ. නමුත් වර්තමාන වෙනකොට දැන් ටික ටික ප්‍රශ්න එනවා. කරන රස්සාව කොච්චර උවමනාවෙන් සතුටින් කරන්න හැදුවත් රස්සාව කරලා අවසානයේදී අර හිතන ප්‍රතිඵලය ලැබෙන්නේ නෑ. ඒ නිසා කරන රස්සාව ගැනත් ටිකක් කලකිරීමක් වගේ තියෙනවා. කරන රස්සාව ගැනත් ඒ තරම්ම තෘප්තියක් නැහැ. වෙන යම් යම් අඩුපාඩු නිසා කරන රස්සාව කරන ආයතනවල පවා ඒ තරම් උවමනාවකින් නෙමෙයි ඉන්නේ. හරිද? සර්ලා ටික හරි කියන්න එපා. මේ ආයතනෙම ඉන්නේ නේද? හරිද? සාමාන්‍යයෙන් මේ. හිතන්න මේ ටික මතක් කරගන්න හොඳද? කරන රස්සාව හරියට කොච්චර කරන්න හැදුවත් ඒ රස්සාවේ ප්‍රශ්න එනවා. ඒවත් එක්ක යම් කලකිරීමක් තමන්ගේ වෘත්තීමය වශයෙන් තියෙනවා. ඒ වගේම තමයි පවුල් පරිසරය ගත්තාම පවුල ඇතුලේ කොච්චර සතුටින් ඉන්න හැදුවත් වචනයක් එහා මෙහා කරගෙන මහා ලොකු දේවල් නෙමෙයි. පොඩි පොඩි දේවල් හේතු කරගෙන වචනයක් එහා මෙහා කරගෙන සමහර විට හිතනවටත් වඩා ප්‍රශ්න දුරදිග අරගෙන යනවා. ගෙවල් ඇතුලේ සමහර විට නිතරම පොඩි දේවල් වලටත් ප්‍රශ්නම තමයි. නේද? ප්‍රශ්න පිට සමහර විට ප්‍රශ්න ඇති කරගන්නවා ගෙවල් ඇතුලේ. ඊළඟට පෙන්නුම් කරනවා මේ වෙනදට වඩා අසනීපත් හැදෙනවා නේ. වෙනදට වඩා වර්තමානයේ ටිකක් ලෙඩ රෝග හැදෙනවා පේනවා. සෙම් ආශ්‍රිත ලෙඩ රෝග හැදෙනවා. ටිකක් පෙන්නුම් කරනවා මේ හරිද? ලෙඩ රෝග ටිකක් වැඩි. ඊට පස්සේ ගෙදර දරුවෝ ඉන්නවා. ඒ දරුවන්ගෙන් දරුවෝ ඉන්නවා නම් මේ ටික මතක් කරගන්න හොඳද? දරුවෝ ඉන්නවා. ඒ දරුවන්ගෙනුත් යම් යම් ප්‍රශ්න වෙනවා. දරුවෝ නිසා ටිකක් බයක් සැකයක් වගේ හිත්වල තියෙනවා. ඒවත් එක තමයි කාලය ගත කරන්නේ. ගෙදර බලලා කියන්නද? හරිද? මං කියන්නේ මේ දේවල් වල සාමාන්‍යයෙන් පොදුවේ වෙන දේවල් හොඳද? ගෙදර ඕන නම් බලලා කියන්න පුළුවන්. ගෙදර පෙන්නුම් කරනවා. ගෙදර පිටිපස්සේ ගරාගෙන වැටිච්ච වගේ පොඩි ගොඩනැගිලි කෑල්ලක් පෙන්නුම් කරනවා හරිද? අම්මලා තමයි දැන් මේකට ලුණු ඇඹුල් දාලා දෙන්නේ හොඳද? කියපු ගමන් කියනවා හරියටම හරි කුස්සිය තියෙනවානේ නේ. සාමාන්‍ය ඉතින් ඇත්තටම ගෙයක් පිටිපස්සේ කුස්සියක් හරි කක්කුස්සියක් හරි තියෙනවා. අපි තියලා දෙනවා. හරි හරි ඇත්ත තමයි. ගෙදර ඉස්සරහා පෙන්නුම් කරන පොඩි පඳුරක් වගේ එකක් තියෙනවා. ගෙඩි හැදෙන ගහක් වගේත් පෙන්නුම් කරනවා. මොකක් හරි එහෙම ගහක් තියෙනවද? මුල අල්ලලා දෙන්න විතරයි ඕන. අම්මලා ලුණු ටික ඇඹුල් ටික දාලා දෙනවා. නේ ඇත්ත තමයි අඹ ගහක් තියෙනවා. පෙන්නුම් කරනවා ගෙදර එහා පැත්තෙන් නිතරම වගේ ඉඳලා හිටලා මේ ගැරන්ඩියකුත් යන එනවා පේනවා. හරිද? ආපු ගමන් කියනවා ඇත්ත තමයි බලන්නකෝ අර ගෙදර එහා පැත්තේ යන ගැරන්ඩියත් පෙනිලා නේ. හරිද? මෙතන නම් හරියටම හරි. ඔය සේරම ප්‍රශ්නේ ඉන්නේ වර්තමානයේ දැන් මේ ප්‍රශ්නේ නිකන් නෙවෙයි පිරිසක් එකතු වෙලා හූනියමක් කරලා තියෙනවා. හරිද? පිරිසක් එකතු වෙලා බන්ධනයක් කරලා තියෙනවා. ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ටිකක් බලවත් තැනකින් තමයි මේ බන්ධනය කරලා තියෙන්නේ. ගැහැණු අය කිහිප දෙනෙක් ඉන්නවා, පිරිමි අය කිහිප දෙනෙක් ඉන්නවා. මේ අය එකතු වෙලා තමයි ඔබට මේ බන්ධනයේ හූනියම කරලා තියෙන්නේ. කරපු අය කවුද කියලා කියන්නද? ඈ? කරපු අය බලලා කියන්න පුළුවන් කිහිප දෙනෙක් ඉඳලා තියෙනවා. ඒ අතර ඒ දේව ඒ වැඩ කරපු තුන් හතර දෙනෙක් ඉන්නවා. ඒ අය නම් ඔබ දන්නේ නැතුව ඇති. ඒ අයත් එක්ක මෙතන මේ ඒ බන්ධනය කරපු අය බලලා කියන්න පුළුවන්, නම් ටික කියන්න පුළුවන්. සමහර විට අර පිටින් ආපු අයගේ නම් ඔයත් දන්නේ නැති වුණාට මේ ඔබ දන්න කිහිප දෙනෙක් මෙතන ඉන්නවා. මේ අය එකතු වෙලා තමයි ඔබට මේ බන්ධනය හූනියම කරලා තියෙන්නේ. නම් ටික බලලා කියන්නම්. කෙනා මතක් කරගන්න. එක නමක් තියෙනවා ගාමිණී. එක්කෙනෙක්. මතක් කරගන්න කවුද කියලා හොඳද? එක්කෙනෙක් ඉන්නවා ගාමිණී කියලා. සමහර විට ඒ නම හුරු නැත්තම් අර වැඩ කරන්න ආපු අය වෙන්නත් පුළුවන්. එක්කෙනෙක් ගාමිණී, තව කෙනෙක් ඉඳලා තියෙනවා රුවන් කියලා. මතක් කරගන්න. තව එක්කෙනෙක් ඉඳලා තියෙනවා සමන් කියලා කෙනෙක්. තව ඉඳලා තියෙනවා චමින්ද කියලා කෙනෙක් ඉඳලා තියෙනවා. හරි. මතක් කරගන්න හොඳද? තව ගැහැණු අය කිහිප දෙනෙක් ඉඳලා තියෙනවා. එක්කෙනෙක් කාන්ති වගේ නමක් තියෙනවා. තව එක්කෙනෙක් මැණිකේ වගේ නමක් තියෙන කෙනෙක් ඉන්නවා. මේ තව ගෑනු කෙනෙක් ඉඳලා තියෙනවා. ටිකක් සුදු උස මහත ගෑනු කෙනෙකුත් ඉඳලා තියෙනවා. කෙනා මතක් කරගන්න. සුදු උස මහත ගෑනු කෙනෙකුත් ඉඳලා තියෙනවා. තව මේකට වැඩියෙන්ම මැදිහත් වෙලා තියෙන්නේ මේ ඔය දේවාලයේ මේ ඒ වැඩසටහන කරපු කෙනාවත් සම්බන්ධ කරගෙන මේක කරලා තියෙන පිරිමි කෙනෙක්. ඒ පිරිමි කෙනා ඔය ගමේ නිතරම එහාට මෙහාට සරමක් ඇඳගෙන එහාට මෙහාට යන නිතරම ටිකක් මේ කාර්යක්ෂම විදිහට වැඩ කරන සරමක් ඇඳගෙන නිතරම ඉන්න පිරිමි කෙනෙක් තමයි සම්බන්ධ වෙලා මේ වැඩේ කරලා තියෙන්නේ. ඒ හැමෝම එකතු වෙලා තමයි මෙන්න මේ බන්ධනය කරලා තියෙන්නේ. හරිද නැද්ද? කියපු ටිකේ මොන හරි නොගැලපිච්ච තැනක් තියනවද? ඈ? ඔහොම කිව්වන් ඉතින් අපිටත් ආයි මොනවද නේ? අහපු ගමන් හිතනවා අනේ බලන්නකෝ නේ ඇත්ත තමයි හරියටම බලන් ඉඳී වගේ කිව්වා බලන්නකෝ කියලා නේ අපිත් ඔළුවට ගන්නවා. ආපු ගමන් කියනවා දැන් අර කියපු නම් ටික කිව්වහම එහෙම අය නැද්ද? ඉන්නවා නේ. ගාමිණී කියපු ගමන් මතක වෙනවා ලොකු තාත්තා නේ. බාප්පත් ඉඳලා බලන්නකෝ සුනිල් එහෙ මනුස්සයත් ඉඳලා රුවන් අයියා කවදාවත් හිතුවේ නෑ ඉඳී කියලා. අපි විසින් අපි උපකල්පනය කරගන්නේ නැද්ද? කරගන්නවා නේ. අපි මේ හිතනවා හරියටම හරි බලන්නකෝ නේ කාන්ති අක්කත් ඉඳලා. ඔය මනුස්සයා නම් කොහොමත් එහෙම කෙනානේ. මැණිකේ අක්කා කවදාවත් හිතුවේ නෑ ඉඳලා. සුදුසු මහත ගෑනු කෙනා අර හන්දිය කඩේ මනුස්සයා ඉන්නේ නැති. සරමක් ඇඳන් යන කෙනා. හරියට හරි මේ මනුස්සයාත් ඉඳලා නේ. බලලා කිව්වන් පස්සේ හිතනවා ඇත්තම තමයි. ඊට පස්සේ අතනින් කියනවා දේවාලෙන් කියනවා දැන් මේ බන්ධනේ කඩන්න නම් මේ බන්ධනේ බිඳින්න නම් ඒ හූනියම අනිත් පැත්තට හරවලා යවන්න නම්. වැඩසටහනක් කරන්න පුළුවන්. මේකට පූජාවක් මේ ටික කරන්න පුළුවන්. වැඩවලටයි බඩු වලටයි සේරටම ලක්ෂ එකහමාරක් දෙකක් අතර මුදලක් යන්න පුළුවන්. මේක වැඩේ ඉවර කරොතින් එතනින් එහාට කරන රස්සාව සතුටින් කරන්න පුළුවන්, පවුලේ නිදහසේ ඉන්න පුළුවන්. නැත්තම් කිසිම සතුටක් ගෙවල් ඇතුලේ නෑ කියලා කිව්වහම අපි ඕක දැඩිව ඔලුවට අරන් එනවද නැද්ද? එනවා. ලංකාවේ මිනිස්සු ඉන්නවා හරි පව් නේ, ඉඩම් උකස් තියලා ඔය බන්ධන බිඳින්න යන අය නැද්ද? ඉන්නවා නේ. ඉඩම් උකස් තියලා යන අය ඉන්නවා. ගෙදර බඩු මුට්ටු ටික විකුණලා යන අය ඉන්නවා නේ. හරිද? තියෙන තුට්ටු දෙක විකුණලා නේ, තියෙන තුට්ටු දෙක වියදම් කරගෙන යන මිනිස්සු ඉන්නවා. ණයට සල්ලි අරගෙන අර හූනියම් බන්ධන බිඳින්න කියලා යන මිනිස්සු ඉන්නවා නේ. හිතන්න අර මිනිස්සුන්ට වෙන අවාසිය නේ. දැන් ඔහොම ගිහින් කිව්වම අර ළඟම ඉන්න අර නම් ටිකට අදාළ මිනිස්සු ගැන අවිශ්වාසයක් ඇති වෙන්නේ නැද්ද? ඇති වෙනවා නේ. ඊට පස්සේ දැන් මේ කවුරු හරි කෙනෙක් ඇවිල්ලා කිව්වොත් මේ ඔය මොනවද ඔය බොරු එහෙම වෙන්න පුළුවන්ද නේ? ඊට පස්සේ අපි මොකෝ කියන්නේ? අපි කියන්නේ එහෙනම් ඉතින් කොහොමද යන්නේ? නමුත් එක්ක කිව්වේ නේ, හරියටම කිව්වා එතන වැඩ හරියටම හරි කියලා අපි දැඩිව එතන විශ්වාස කරලා මුලාවට වැටෙන්නේ නැද්ද? වැටෙනවා. ඒ නිසා මතක තියාගන්න, තේරුම් ගන්න, ගොඩාක් ඔය වගේ දේවල් වල වැඩ වෙනවද නැද්ද? වෙනවා. දැන් අර වගේ ටිකක් කිව්වොත් අපි විශ්වාස කරන්නේ නැද්ද? විශ්වාස කරනවා. ඒ නිසා මුලා වෙන්න එපා, රැවටෙන්න එපා. පැහැදිලිද? මං කියන්නේ දෙවියන්ට වඳින්න එපා කියන එක නෙවෙයි, හොඳද? ගරු කරන්න එපා කියන එක නෙවෙයි. අර වගේ මුලා වෙන්න එපා. ඊළඟට කේන්දර. කේන්දර බලපු නැති අය ඉන්නවද මෙතන? මං දන්නවා මට අද බැනුම් අහන්න වෙනවා මේ කාරණා ටිකට කියලා. මේවට විරුද්ධ අය ඉන්නවා. මේ ටික අවබෝධයෙන් අහන්න. අපි මේ කරුණු ටික පැහැදිලිව කතා කරමු. කේන්දර බලපු නැති අය ඉන්නවද? නෑ නේ. හරි. මේ සාමාන්‍යයෙන් කේන්දරෙන් මොකක්ද දන්නවද වෙන්නේ? දැන් මම මේ කියන්නේ කේන්දරේ ඒ ශාස්ත්‍රය නෑ කියන එක නෙවෙයි. හරිද? ඒ නැකත් ශාස්ත්‍රයක් නෑ කියන එක නෙවෙයි. ඒක බුද්ධ කාලයට කලින් ඉඳන්ම ඒ ශාස්ත්‍ර තිබුණා. මම මේ කියන්නේ ඔය ශාස්ත්‍රය අපිට වැඩක් නෑ කියන එක. පැහැදිලිද? අපේ අනාගතයට අපේ ගමනකට ඒක වැඩක් නෑ කියන එක. ඔතෙන්දි වෙන්නේ හිතන්න 100%ක්ම නිවැරදි තැනක් තියෙනවා කියලා. කේන්දරේ බලලා, ඒ නැකත් ශාස්ත්‍රය බලලා 100,000ක්ම නිවැරදිව හරියටම කියන තැනක් තියෙනවා කියලා. යනවා අපි කේන්දරේ අරගෙන. ගියන් පස්සේ අර දේවාලයේ ඔතන ඉතින් මහ ලොකු වෙනසක් නෑ. දේවාලයට වඩා ටිකක් පිළිවෙලට එතන වැඩේ කරනවා නේ. හරිද? කේන්දරේ බලන්න ගියන් පස්සේ බලලා කියනවා පළවෙනි එක ඔබේ අතීතය ගැන කියනවා. හරිද? ඔබේ අතීතේ මෙහෙම දේවල් වෙලා තියෙනවා. හිතන්න හරියටම හරි තැනක් කියලා, නිවැරදි තැනක් කියලා. එතනදි බලලා කියනවා ඔයාගේ අතීතේ මේ වගේ දේවල් වෙලා තියෙනවා. මෙහෙම ප්‍රශ්න වෙච්ච විදිහටම කියනවා කියලා හිතන්න. ඔන්න දැන් අතීතය හරියටම කිව්වහම අපිට මෙයා ගැන විශ්වාසයක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. ඊළඟට වර්තමානය ගැන කියනවා. මේ කාලේ රස්සාවේ මෙහෙම ප්‍රශ්න එනවා, පවුලේ මෙහෙම ප්‍රශ්න එනවා. මේ ගැනත් කිව්වහම දැන් තව අපිට විශ්වාසයක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. අන්න ඊළඟට භයානකම දේ. හරිද? භයානකම දේ තමයි අතීතයත් කිව්වා, වර්තමානයත් කිව්වා. ඊළඟට අපේ මොකක් ගැනද කියන්නේ? අනාගතය ගැන. අන්න එතෙන්දී ඔබ මේක ඉත්තෙක් කරනවා. අර චෙස් අදිනකොට දන්නවනේ. හරිද? ඒ චෙස් අදිනකොට ඒ ගේම් එක අවසානයේදී දිනන්න සමහර වෙලාවට අපිට ඉත්තෝ බිලි දෙන්න වෙනවද නැද්ද? වෙනවා. අන්න ඒ වගේ ඔබටත් වැඩේ වෙනවා. හරිද? එතෙන්දී අර කේන්දරේ බලන කෙනාට ඕනේ විදිහට එතනින් ඉස්සරහට ඔබ එයාගේ ඉත්තෙක් වෙනවද නැද්ද? වෙනවා. එයාට ඕනේ නම් ඔබ මේකේ බිලි දෙන්නත් පුළුවන්. එයාට ඕනේ නම් ඔබ මේකේ අවසාන ජයග්‍රහණයට ගෙනියන්නත් පුළුවන්. අපි කාගේවත් ඉත්තෝ වෙන්න ඕනේද? එහෙම වෙන්න ඕනේ නෑ නේ. හරිද? අතීතය වර්තමානය ලස්සනට කිව්වහම අපිට හිතෙනවා දැන් මෙයා අපේ අනාගතය ගැන කියන එකත් හරි කියලා. මේ ළඟදි මේ මම මේ කාරණා මතක් කරන් පස්සේ මට එක තරුණයෙක් හම්බුණා. එයා හම්බෙලා මට කිව්වා මේ හාමුදුරුවනේ මගේ යාළුවෙක් හිටියා. එයා එයාගේ කේන්දරේ බලන්න ගිහිල්ලා එයාට කියලා තිබ්බා දවස් 14ක් ඇතුළත ඔයාට රිය අනතුරක් වෙන්න පුළුවන්. ඒ අනතුරෙන් ඔයාට කරදරයක් වෙන්න පුළුවන්. ඒ කියපු විදිහටම දවස් 14ක් ඇතුළත එයාට රිය අනතුරක් වෙලා තිබුණා. ඊට පස්සේ මගෙන් ඇහුවා හාමුදුරුවනේ කොහොමද ඒක වෙන්නේ කියලා. එහෙම වෙන්න පුළුවන්ද? නේ දැන් හිතන්න ඔය ඇත්තන්ටත් සමහර විට ඒ වගේ අත්දැකීම් ඇති, ඒ වගේ දේවල් ඇති. කේන්දරේ බලලා කිව්වහම කිව්වා වගේම ඒ අදාළ කාලය තුල ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. එතෙන්දී වෙන්නේ මොකක්ද දන්නවද? ඒක තියෙන්නේ මනෝවිද්‍යාත්මක කාරණාවක්. හරිද? මනස මුල් වෙලා වෙන දෙයක්. අත්දැකීම් ඇති ඔය සමහරලාට කකුල එහෙම නියපොතු එහෙම ගැලවෙනවා නේ. ඔය කකුල එහෙම තුවාල වුණාම අපි එතන පරිස්සම් කරනවද නැද්ද? පරිස්සම් කරනවා. හැබැයි කොච්චර පරිස්සම් කරත් කකුලේ කොච්චර තැන් තිබුණත් ඔතනම ගිහිල්ලා වදින්නේ නැද්ද? වදිනවා නේ. ඔය සමහරට ඇවිදිනකොට එහෙම කකුල තුවාල වෙලා නම් එතන පරිස්සම් කරගන්නවා. හැබැයි කොච්චර කරත් වදින්නෙම කොතනද? තුවාල වෙච්ච තැන. ඇයි ඒ? අපි එතෙන්ට අවධානය දෙනවා වැඩි නේ. එතන පරිස්සම් කරගන්න හදනවා වැඩි. නිකමට හිතන්න මං කේන්දරේ බලන් මං කේන්දර බලන කෙනෙක් කියලා. ඔන්න මගේ ළඟට තරුණයෝ 10 දෙනෙක් එනවා කියලා හිතන්න. සාමාන්‍යයෙන් තරුණයෝ කියන්නේ ඉතින් කොහොමත් වාහනයක් අරගෙන යන එන අය නේ. එහෙම 10 දෙනෙක් ආවම මං ඒ 10 දෙනාට කියනවා කේන්දරේ බලපෑම අනුව ඉදිරි දවස් 14 ඇතුළත ඔයාලට රිය අනතුරක් වෙන්න පුළුවන්. එහෙම කියනවා කියලා හිතන්න. හරිද? රිය අනතුරක් වෙන්න පුළුවන්. දැන් මෙයා මෙතනින් එළියට යන්නේ මොකක් ඔළුවේ තියාගෙනද? ඉස්සරහට දවස් 14ක් ඇතුළත මට රිය අනතුරක් වේවි කියන එක දැන් ඔළුවේ තියෙනවා. දැන් අර කකුලේ තුවාලේ වගේ. ඒ වගේ දැන් මෙයා ඒ දවස් 14 ඇතුළත දැන් හරි බයක් හිතට දැනෙනවා. දැන් මෙයා හරි පරිස්සම් වෙන්න හදනවානේ. පරිස්සමත් එක්ක තමයි ඉස්සරහට යන්නේ. වාහනේ අරගෙන ස්ටාර්ට් කරනකොට මතක් වෙනවා මොකද්ද? මේ ගමන යද්දි අනතුරක් වෙන්න පුළුවන්. ඕක ඔළුවෙම තියාගෙන යනකොට, ඕක හිත හිතම යනකොට, ඕක ගැන ඕනවට වඩා හිතන්න ගත්තාම අනතුරක් වෙන්න බැරිද? අර 10 දෙනාගෙන් එක්කෙනෙකුට හරි වෙන්න පුළුවන්. ඒකයි මං කිව්වේ ඒ කේන්දරේ බලන කෙනා ඔබව ඉත්තෙක් කරනවා. එයාට ඒ ගේම් එක දිනින්න ඕන නම් ඔබ බිලි දෙන්න දෙපාරක් හිතන්නේ නෑ. පැහැදිලිද කියන එක? කේන්දරේ බලලා කියනවා මේ අවුරුද්ද ඉවර වෙනකන් රස්සාව නම් හරියන්නේ නෑ. මේ අවුරුද්ද ඉවර වෙනකන් පවුලේ ප්‍රශ්න විසඳෙන්නේ නෑ. මෙතන ඉන්නවා නම් කවුරු හරි අත උස්සන්න, හාමුදුරුවනේ මම කරන රස්සාවේ කිසිම ප්‍රශ්නයක් නෑ. එහෙම ඉන්නව නම් අත උස්සන්න. මං කරන රස්සාවේ කිසිම ප්‍රශ්නයක් නෑ. ඉන්නවද? බලන්න කී දෙනෙක් ඉන්නවද කියලා. කීයක් ඉන්නවද? එක්කෙනෙක්වත් නෑ. තේරුම් ගන්න. ඔයත් හැම දෙනාම කරන රස්සාවල ප්‍රශ්න නැද්ද? හැමෝගෙම රස්සාවල ප්‍රශ්න තියෙනවා. ඒක ස්වභාවයක් නේ. ඒක සාමාන්‍යයි. කොහෙද තියෙන්නේ ප්‍රශ්න නැති වෘත්තීන් නේ? හැම වෘත්තියකම ප්‍රශ්න තියෙනවා. හැම රස්සාවකම ප්‍රශ්න තියෙනවා. හැබැයි අපි හිතනවා මං කරන රස්සාවේ විතරයි ප්‍රශ්න තියෙන්නේ. දැන් අර කේන්දරේ අරක කිව්වම ඕක ඔළුවට අරගෙන ගෙදර එනවා. එනකන් දැන් හිතාගෙන ඉන්නවා මේ අවුරුද්ද ඉවර වෙනකන් මං කරන රස්සාව හරියට කරන්න වෙන්නේ නෑ. කොච්චර කරත් ප්‍රශ්න එනවා. දැන් අර ඔළුවට දාලා තියෙනවා ඔබේ රස්සාවේ ප්‍රශ්න එන්නේ ඔබ නිසා නෙවෙයි කවුරු නිසාද? සෙනසුරු නිසා. එහෙම එකක් ඔළුවට දැම්මම දැන් අපිත් නිකන් අර ඉබ්බ දියේ දැම්මා වගේ. හරිද? අපිටත් නියම චාන්ස් එක. අතට හම්බෙන තුට්ටු දෙකත් බය නැතුව වියදම් කරගන්න පුළුවන්. බය නැතුව වියදම් කරලා දාලා අවසානයේදී නිදහසට කියන්න පුළුවන්. බලන්නකෝ ඉතින් නේ කිසිම ඉතුරුවක් නෑ. කේන්දරේ කිව්වා වගේම තමයි. නේ මේ අවුරුද්දේ කොහොමත් ඉතුරු කරගන්න වෙන්නේ නෑ. මොකද අපි හිතනවා මේ ප්‍රශ්නේ එන්නේ මම නිසාද සෙනසුරු නිසාද? සෙනසුරු නිසා. ඒක පිටින් දාලා අපි නිදහසේ බය නැතුව වියදම් කරනවද නැද්ද? වියදම් කරනවා. ප්‍රශ්න නැති පවුල් ජීවිතයක් ගත කරන කෙනෙක් අත උස්සන්න. හඳුරන්නේ අපේ පවුලේ නම් කිසිම ප්‍රශ්නයක් නෑ මාර සතුටින් ඉන්නේ. ඉන්නවද එහෙම? බලන්න එහෙම කී දෙනෙක් ඉන්නවද කියලා. කීයක් ඉන්නවද? එක්කෙනෙක්වත් නෑ. පවුල් වල ප්‍රශ්න තියෙනවා. ඒක සාමාන්‍යයි නේ. කාගේ පවුලේද ප්‍රශ්න නැත්තේ? අඩු වැඩි වශයෙන් අපි හැමෝගෙම පවුල් වල ප්‍රශ්න තියෙනවා නේ. පවුල් ප්‍රශ්න කියන එක අපිට තියෙනවා. හැබැයි දැන් කේන්දරේ බලලා කියලා එව්වහම දැන් ඔළුවේ තියාගෙන එනවා මගේ පවුලේ ප්‍රශ්න වෙන්නේ මම නිසාද සෙනසුරු නිසාද? සෙනසුරු නිසා. ඕක ඔළුවේ තියාගෙන ආවන් පස්සේ මේ අවුරුද්ද ඉවර වෙනකන් පොඩි ප්‍රශ්නයක් ආවත් ගේ ඇතුලේ විසඳනවද අපි? විසඳන්නේ නෑ. ඇයි ඒ? මම නිසා නෙවෙයි එන්නේ. දැන් මට මේක විසඳන්න බෑ කියලා මාව දුර්වල කරලා තියෙනවා. මේක විසඳෙන්නේ මේ අවුරුද්ද ඉවර වෙලා සෙනසුරු කැරකුණන් පස්සේ. එහෙම හිතන් ඉන්න නිසා ගෙදර එන ප්‍රශ්න විසඳගන්නේ තව දිගට දිගට ඇදන් යනවද නැද්ද? ඇදගෙන යනවා. තේරෙනවද අපි ඉත්තෝ වෙන විදිහ? නේ? හරි. එතකොට එයාට පුළුවන් ඔයා මේ අවුරුද්දේ දියුණු වෙනවා කියලා දියුණුවට අරන් යන්නත්, ඔයාට මේ අවුරුද්දේ දියුණු වෙන්න බෑ කියලා ඔබ මේකේ වලපල්ලට ඇදලා දාන්නත්. මං කියන්නේ අපි එහෙම කාගේවත් ඉත්තෝ වෙන්න ඕනේද? නෑ නේ. තේරෙනවද? එහෙනම් ඔබේ අනාගතය ඔබේ ළඟ තියෙන්නේ නේ. ඒක වෙනස් කරගන්න ඕනේ ඔබ. ඔබේ පවුලේ ප්‍රශ්න ටික ඔබයි විසඳ ගන්න ඕනේ. ඔබේ රස්සාවේ ප්‍රශ්න ඔබයි විසඳ ගන්න ඕනේ. ඒකට හොඳම මොහොත මොකද්ද? මෙන්න මේ මොහොතනේ. හරිද? එහෙම නැතුව සමහරට කේන්දරේ බලලා කිව්වා කියලා මේ අවුරුද්ද ඉවර වෙනකම් බෑ කියලා එහෙම එකක් නෑ. පැහැදිලි නේ? සාමාන්‍යයෙන් මේ දේවාලයකට හරි කේන්දර බලන්න හරි ප්‍රශ්නයක් නැත්තම් යනවද අපි? නෑ නේ නේ යන්නේම ප්‍රශ්නයක් පිටනේ. හරිද? අත්දැකීම් තියෙනවා දැන් සාමාන්‍යයෙන් අපිට ධර්මදේශනාවලට ගිහිල්ලා ඇවිල්ලා අපිට අත්දැකීම් තියෙනවා දැන් මේ බණ අහනකොට වාඩි වෙලා ඉන්නකොට දැන් මෙතෙන්ට මට පේනවා ඔයත් හැමෝම හොඳද? ඉන්න විදිහෙන් මට කියන්න පුළුවන් මේ බණ අහනකොට නේ උවමනාවක් තියෙනවද නැද්ද? නේ සමහරවිට බණ අහනකොට උවමනාවෙන් ඉන්නේ නැද්ද? නේ බණ අහන්න පුළුවන්ද බැරිද? ඒ අත්දැකීම එක අපිට තේරෙනවා. දේවාලවලත් කේන්දරවලත් ඕක ඔහොමම තමයි නේ. ඒ අත්දැකීම් තියෙන එයාලට. එද්දි දන්නවා කොහොමද දැන් මේ ඉන්නේ මොකද? ප්‍රශ්නයක් නිසා. දේවාලයකට එහෙම යනවා නම් අපිට තියෙන ප්‍රශ්න මොනවද? එකක් පවුලේ ප්‍රශ්න. එහෙම නැත්තම් රස්සාවේ ප්‍රශ්නයක්. එහෙම නැත්තම්. දරුවන්ගේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය ඉඩමකට මොකකට හරි මරාගත්ත ඥාතිත් එක්ක දාගත්ත එහෙම ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එතකොට එනකොට දන්නවා මෙන්න මේ ප්‍රශ්න වලින් එහෙකට තමයි එන්නේ. සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් හමුවේ අපි වෙනස් වෙන විදිහක් තියෙනවනේ නේ. දැන් හිතන්න ඔන්න මේ දේවාලෙට ස්වාමි පුරුෂයයි බිරිඳයි දෙන්නම එනවා. එනකොට දෙන්නගෙම මූණේ කේන්තියක් තියෙනවා. හරිද? දෙන්නගෙම මූණේ කේන්තියක් පේන්න තියෙනවා. කේන්තියක් තරහක් තියෙනවා. පළිගැනීමේ චේතනාවක් වගේ එකක් පේන්න තියෙනවා. හැබැයි දෙන්න එකමුතුයි. නේ දෙන්න හරි එකමුතුවෙන් උවමනාවෙන් දේවාලයට එනවා. හැබැයි තරහක් කේන්තියක් තියෙනවා. එහෙනම් දැක්ක ගමන් තේරෙනවා මේ එන්නේ මොන ප්‍රශ්නයකටද? අනිවාර්යෙන් ඉඩමකට මරාගෙන නේ. අනිවාර්යෙන් ඥාතිත් එක්ක හරි අසල්වාසීන් එක්ක හරි තියෙන තරහකට. මේ හරි මනෝවිද්‍යාත්මකයි නේ. දැක්කම තේරෙනවා මේ මානසික නේ වෙනස් වෙලා තියෙන ස්වභාවය තේරුම් ගන්න පුළුවන්. මෙහෙම හිතන්න. දැන් ඔන්න මේ පිරිමි කෙනෙක් හරි ගැහැණු කෙනෙක් හරි මැදි වයසේ තනියම දේවාලයකට එනවා නම් අනිවාර්යෙන් දන්නවා එක්කෝ පවුල් ප්‍රශ්නයක්, එහෙම නැත්නම් රස්සාවේ ප්‍රශ්නයක්. හරිද? සාමාන්‍ය රස්සාවේ ප්‍රශ්නයකට අපි අඬන්නේ වැළපෙන්නේ නැහැනේ නේ. දුක් වෙනවා අඩුයිනේ. රස්සාවක ප්‍රශ්නයක් වෙනවා නම් වෙන්නේ එතෙන්දී අපිට වෙන ස්වභාවය තමයි මානසිකව අපි ව්‍යාකූල වෙනවා නේ. මානසිකව අවුල් වෙලා යනවා. අවුල් සහගත ස්වභාවයක් තමයි මූණෙන් පේන්න තියෙන්නේ. එහෙනම් තේරෙනවා මෙයා ඉන්නේ මොකටද? රස්සාවේ ප්‍රශ්නයකට. සමහර විට දුකක්, කනගාටුවක්, කලකිරීමක් නේ, ඒ වගේ දෙයකින් සමහර හරීම දුකකින් වගේ මූණ හැදිලා තියෙනවා නම් දැන් මූණෙන් පේනවා මෙයා දැන් අඬලා ඉන්නේ නේ, මෙයා දැන් දුකකින් ඉන්නේ. එහෙනම් දන්නවා මේ මොන ප්‍රශ්නයක්ද? පවුල් ප්‍රශ්නයක් නේ. දරුවොත් එක්ක යනවනම් දැන් හිතන්න මේ රස්සාවේ ප්‍රශ්නයකට දේවාලයකට යනවා නම් දරුවොත් එක්ක යනවද? එහෙම නෑනේ. අම්මයි තාත්තයි අතර තියෙන ප්‍රශ්නයකට, ඒ කියන්නේ මේ ස්වාමි පුරුෂයා බිරිඳ අතර තියෙන ප්‍රශ්නයකට දරුවොත් එක්ක යනවද? නෑ. ඉඩමකට මරාගත්ත එකකට දේවාලයකට දරුවොත් එක්ක යනවද? නෑ. හිතන්න ඔබ දරුවෝ දේවාලයට අරගෙන යනවා නම් බොහෝ දුරට ඒ දරුවන්ට තියෙන ප්‍රශ්නයකට මොකකට හරි නේ යනවා දේවාලෙට. මම නම් කියන්නේ මේ ඔය අවුරුදු 15 20 දරුවෝ තරුණ අය ජීවිතේට දේවාල වලට කේන්දර බලන්න යන්නේ නැති තරමටම හොඳයි. හරිද? යන්නේ නැති තරමටම හොඳයි. යන්නේ නැතුව ඉන්න තරමටම හොඳයි. එනකොටම දන්නවා සමහරවිට නේ අම්මලා තාත්තලා දරුවෝ ඉස්සරහට තියන් යනවා. එනකොට දන්නවා මේ ඉන්නේ මොන ප්‍රශ්නයකටද? දරුවන්ගේ ප්‍රශ්නයකට. දරුවන්ගෙන් ඒ කියන්නේ අවුරුදු 20ට 25ට අඩු දරුවෝ ඉන්න ඒ දරුවන්ගෙන් ප්‍රශ්න නැති අම්මලා තාත්තලා ඉන්නවනම් අත උස්සන්න. හඳුරන්නේ අපේ දරුවන්ගෙන් නම් කිසිම ප්‍රශ්නයක් නෑ. එහෙම ඉන්නවද? එහෙම නෑනේ නේ. හරි. ඒක පොදුයි නේ. ඒක සාමාන්‍යයි. හැම දෙමව්පියන්ටම ඒ දරුවන්ගෙන් ප්‍රශ්න තියෙනවා. එතෙන්දී මේ ප්‍රශ්න ගොඩක් ඒවා පොදුයිද නැද්ද? පොදුයි. අවුරුදු 10ක වයස් සීමාවේ ඉන්න දරුවෙක්ගෙන් දෙමව්පියන්ට වෙන්න තියෙන ප්‍රශ්න ටික පොදුද නැද්ද? පොදුයි. අවුරුදු 15ක 20ක අතර ඉන්න දරුවෙක්ගෙන් දෙමව්පියන්ට වෙන්න තියෙන ප්‍රශ්න පොදුයි. හිතන්නකෝ අවුරුදු 15ක 20ක අතර ඉන්න දුවෙක්ව එක් කරගෙන යනවා දේවාලයකට. එද්දි දේවාලෙන් දන්නවා දැන් ඉන්නේ මොන ප්‍රශ්නයකටද කියලා. ආපු ගමන් අම්මලා තාත්තලාගේ ඔළුවට පුරවනවා. මෙන්න මෙහෙම කියනවා. ගෙදර එක දරුවෙක් ඉන්නවා. ඒ දරුවා නිසා අම්මයි තාත්තයි ටිකක් බයෙන් ඉන්නේ. ඒ දරුවා නිසා සමහර විට ගෙදර ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ දරුවගේ ජීවිතේ ප්‍රශ්නයක් ඇති කරගන්න පුළුවන්. එහෙම දෙයක් කිව්වහම අපිට ඒක ඇත්තයි කියලා හිතනවද නැද්ද? හිතනවා නේ. ඊට පස්සේ කියනවා දේවාලෙන් මේකට විසඳුම් විදිහට දවස් 14ක් යනකම් කිරි කළ 14ක් නාවලා නේ එක එක තියෙනවා නේ. එහෙම පූජාවක් තියන්න ඕනේ, යන්ත්‍ර දාන්න ඕනේ, මන්ත්‍ර මතුරන්න ඕනේ, මේවා කරන්න ඕනේ. අපිත් ඊට පස්සේ අපේ අම්මලා තාත්තලා උස්සගෙන දක්කගෙන යනවද නැද්ද? යනවා නේ. හැද පොලිමේ එක්කගෙන යනවා. මතක තියාගන්න ඒ ඒ වයස් සීමාවල ඒ ඒ විදිහට සිද්ධ වෙන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා නේ. ඒ නිසා මතක තියාගන්න ඔය දරුවෝ එහෙම මං කියන්නේ වැදගත් විදිහට ඔය විසඳ ගන්න අර අනවශ්‍ය දේවල් පස්සේ එක්කන් යන්න එපා. පැහැදිලිද කියපු කාරණා ටික? තේරෙනවද? එහෙනම් ප්‍රශ්නේ එන්නේ කාටද? Tamanට නම් විසඳ ගන්න ඕනේ කවුද? තමන්මයි. ඇස් වහ කට වහ තියනවද? මං මේ විශ්වාස කරන්න එපා කියන්නේ නෑ හොඳද? ඇස් වහ කට වහ කියන එකක් තියනවද නැද්ද? ඔයත් දන්න විදිහට. ඒ කිසි ප්‍රශ්න නෑ තියෙනවා. පිළිගන්නව නේ? මම ඇස් වහ කට වහ පිළිගන්නද එපාද? දැන් මම මේක ඔය ඇත්තන්ගෙන් අහන්නේ හොඳද? මම මේ පිළිගන්නව හෝ නෑ නෙවෙයි මේ මොහොත වෙනකන් මං ඒ ගැන වැඩි තැකීමක් කරන්නේ නැහැ. ඇස් වහ කට වහ කියන එක මම පිළිගන්නද එපාද කියන්නේ? දැන් ඔය ඇත්තෝ ඒක විශ්වාස කරනවා නම් පිළිගන්නවා නම් මාත් පිළිගන්නම්. හරි. දැන් ඔන්න මම මේ මොහොතේ ඉඳන් ඇස් වහ කට වහ විශ්වාස කරනවා පිළිගන්නවා. හරි. දැන් මට ඇස් වහ කට වහ වදිනවා නම් වදින්න තියෙන්නේ කාගෙන්ද? අද මේ වෙලාවේ? දැන් ඔන්න මම පිළිගන්නවා හොඳද? මේ මොහොතේ ඉඳන් මං ඇස් වහ කට වහ පිළිගන්නවා. එහෙනම් දැන් මට ඇස් වහ කට වහ වදිනවා නම් වදින්න තියෙන්නේ කාගෙන්ද? ඈ? බණ අහන ඔය නැත්තන් එන්නේ? හා. කමක් නැද්ද එහෙම හිතුවට? ඈ? ඔයත් හිතනවද එහෙම වෙනවා කියලා? නෑ. තේරෙනවද? නේ? දැන් මම මෙතන ඇස් වහ කට වහ පිළිගන්නවට ඔය ඇත්තෝ කැමති නෑ නේ. හිතන්න මම ඕක විශ්වාස කරා කියලා. හරිද? මම නෑ ඇත්තටම පුද්ගලිකව ඇස් වහ කට වහ කියන එක පිළිගන්නේ නෑ. හේතුව ඒකෙන් මගේ නිදහස නැති වෙනවා. හරිද? එකක් දැන් හිතන්න මම ඇස් වහ කට වහ පිළිගත්ත කියලා. පිළිගත්තා නම් අද මට හිතෙනවා හොඳට බණ කියන්න හොඳ නෑ, බාගෙට බණ කියලා යන්න ඕනේ. හොඳට කියලා හදිසියවත් මේ අය අගය කරොත් ඉන්නේ. හරි, මොකක් හරි හොඳක් කිව්වොත් මං විනාශ වෙලා යනවා. එහෙම හිතෙන්න පුළුවන් නේ. හරි, සමහර වෙලාවට බණ ඉවර වෙලා ඉක්මනටම දුවලා යන්න ඕනේ. නේ, ඉක්මනටම පිටත් වෙලා යන්න ඕනේ. මේ අය ඇවිල්ලා එක වචනයක් හරි කිව්වොත් මම විනාශයි. හිතනවද නැද්ද? හිතනවා. මම ඇස් වහ කට වහ පිළිගත්තොත් මට අවිශ්වාසය ඇති වෙන්නේ කවුරු ගැනද? මේ මගේ ළඟ ඉන්න අය ගැන නේ. මාව විශ්වාස කරන අය ගැන. ඔය ඇත්තෝ වචනයක් හරි මට ගෞරව කරනවා නම් නේ, මං කියන්නේ එහෙම කරන්න කියන එක නෙවෙයි, වචනකින් හරි මට ගෞරව කරනවා නම්, වචනකින් හරි මට මොකක් හරි හොඳක් කියනවා නම්, හිතේ කහටක් තියාගෙනද කියන්නේ? එහෙම නෑ. එතකොට ඒ කියන දේවල් මං වැරැද්දක් විදිහට දකින්න ඕනේද? නෑ. මං විශ්වාස කරන දේ තමයි දැන් මම අද වෙනකම් මං උසස් පෙළ කරේ 2023 24. හරිද? 23 උසස් පෙළ 24 ජනවාරි වල කරේ. ඊට පස්සේ මේ පෙබරවාරි වල 2024 පෙබරවාරි වල වගේ ඉඳන් තමයි ධර්මදේශනා වලට මං බැහැරට වැඩම කරන්න පටන් ගත්තේ. දැන්ට අවුරුදු දෙකකටත් විතර කලින් ඉඳන්. එතකොට මං මුල් කාලේ විශ්වවිද්‍යාල තේරෙන්න කලින්. හරිද? දැන් මේ ටික මං මේ කියන්නේ මම කරපුවා කියන්න නෙවෙයි. මෙතන මේ කාරණාව පැහැදිලි කරන්න. විශ්වවිද්‍යාල තේරෙනකම් මංධර්මදේශනා වලට සම්බන්ධ වුණේ දැන් මේ ඊයේ මට ධර්ම දේශනාවක් තිබ්බා අනුරාධපුරේ. දැන් අද උදේ 10ට මේ අද හවස කෑගල්ලේ ඉස්සර මං ධර්ම දේශනාවලට වැඩම කරේ අනුරාධපුරේ මට බණකට කිව්වොතින් අනුරාධපුරේ තඹුත්තේ ගම තියෙනවා මං දන්න පන්සලක්. මං ඒ අයට කියන්නේ ඉතින් මාතර තමයි මගේ පන්සල. එහෙ ඉඳන් වඩම්මන්න යන්න එන්න ගියොත් ඒක හරි අපහසුයක්. ඒ නිසා මේ මං අතෙන්ට බස් එකේ එන්නම් එහාට වාහනයක් එවන්න. ඒ වගේ අනුරාධපුරේ ඔය තඹුත්තේ ගම ඊට පස්සේ කෑගල්ලේ, ඇඹිලිපිටිය, කොළඹ, මාතර මේ තැන් ටිකේ මං දන්න පන්සල් තියෙනවා. ඉතින් මං කියන්නේ ඒ තැන් වලට මං බස් එකේ එන්නම් එතෙන්ට වාහනයක් එවන්න. විශ්වවිද්‍යාල තේරෙනකන් මං ඒ විදිහට කරා. එතකොට විශ්වවිද්‍යාල තේරුණාම ඒ ධර්ම දේශනාවලට සම්බන්ධ වුණා. ඒ විදිහට කරන එකේ අපහසුතාවයක් තිබුණේ ඒ අධ්‍යයන කටයුතුත් එක්ක. ඉතින් කොහොම හරි මේ වෙනකන් මං හිතන්නේ ධර්ම දේශනා 5600කට වඩා සම්බන්ධ වෙලා ඇති. හැබැයි අද වෙනකන් මං කියන්නේ අද වෙනකන් කිසිම අවස්ථාවක මං මේ ඇස් වහ කට වහට කියලා පිරිත් පැන් මතුරලා බීලා නෑ. හැබැයි අද වෙනකන් ඇස් වහ කට වහට කියලා පිරිත් පැන් මතුරලා නෑ, පූජා තියලා නෑ. එහෙම මේ ඇස් වහකට කට වහකට කියලා කිසිම දෙයක් කරලා නෑ. එහෙමයි කියලා අද වෙනකන් අර ධර්ම දේශනාවලින් එකක්වත් අද වෙනකන් අවලංගු කරලා නෑ. අවලංගු කරන්න තරම් දෙයක් අද වෙනකන් වෙලා නෑ. හරිද? ඕන්නම් උපරිම ධර්ම දේශනා තුන හතරක් දවසක් දෙකක් එහාට මෙහාට කරගෙන ඇති. ඒ හැර අවලංගු කරන්න හේතු වෙලා නෑ. එතකොට ඇස් වහට පූජා තිව්වෙත් නැත්තම් නේ, ඇස් වහ කට වහ වලට කිසි දෙයක් කරෙත් නැත්තම් කොහොමද මං ධර්ම දේශනාවලට මං කියන්නේ එහෙම සම්බන්ධ වුණේ නේ? මං කියන්නේ එහෙම කියන විදිහට අපිට ඇස් වහ කට වහ වදිනවා නම් අද මං මෙතන ඉන්න විදිහක් නෑ. හැබැයි දැන් මේ බණ ටික ඉවරලා යනකොට මට කරදරයක් වෙන්න පුළුවන්ද බැරිද? පුළුවන් නේ. අද මේ ටික ඉවර වෙලා යද්දි කරදරයක් වෙන්න පුළුවන්. එහෙම දෙයක් වුණා කියලා ඔය ඇත්තෝ දැනගත්තොත් මොකෝ කියන්නේ? මෙච්චර කල් උන්නේ නෑ. හැබැයි අද වෙන්න පුළුවන්. වුණොත් මොකෝ කියන්නේ? අන්න එතනින් පස්සේ කියනවනේ අන්න බලන්න බැනලා ගියානේ දේවාල වලට නේ. ඇස් වහ කට වහ නෑ කියලා කිව්වනේ. ඔය දැක්කනේ වෙච්ච දේ. නේ අරම කියපු නිසා තමයි වුනේ. කියන්නේ නැද්ද? අනිවාර්යෙන් කියනවා නේ. අපි ස්වභාවිකව වෙන දේවලුත් හරි භයානක විදිහට ගන්නවද නැද්ද? ගන්නවා. ලංකාවේ හූනෙක්ට නිදහසේ කෑ ගහන්න පුළුවන්ද? බෑනේ. ලංකාවේ හූනෙක්ට නිදහසේ කෑ ගහන්න බෑ. ලංකාවේ බල්ලෙක්ට නිදහසේ කම්පට ගහන්න පුළුවන්ද? බෑ. අපි ගමනක් යනකොට කළු පාට පූසෙක්ට එහෙම නිදහසේ ගෙදර ඉස්සරහින් යන්න පුළුවන්ද? එහෙම බෑ නේ. අපි හිතන විදිහට මහා අමුතු විදිහට අපි හිතන්නේ නේ. අපි හිතන විදිහට මේකේ හැමදේම කරන්නේ මේ ලෝකේ නැති ග්‍රහ ලෝක ටිකයි නේ. හරිද? මේ ගමේ ඉන්න මිනිසුන්ගේ තියෙන ඇස් වහ කට වහ ටිකයි නේ. ගමේ මිනිස්සු කරපු හූනියන් ටිකයි නේ. මේ කොහෙවත් නැති කෑ ගහන හූනොයි නේ, කම්පට ගහන බල්ලොයි නේ, අර ගෙදර ඉස්සරහින් යන කළු පාට පූසොයි නේ, මේ සේරම එකතු වෙලා දේවල් කරලා තියෙනවා. බලන් ගියන් අපි මේකේ කරපු දෙයක් නෑ. අපි හැමදේම අනුන්ගේ පිට දාන්න හදලා තියෙනවා. ඒ නිසා තේරුම් ගන්න මේකේ අනුන් කරන දේවල් නෙවෙයි තියෙන්නේ නේ. හරිද? තමන්ගේ අනාගතේ ගමන හදා ගන්න ඕනේ කවුද? තමන්මයි. ඇස් වහ කට වහ කියන එක පිළිගන්නවා නම් පිළිගන්න නැත්තම්. බැහැර කරන්න. පිළිගත්තොත් ඒක හරි මහා කුහකකමක් හිතේ හදනවා නේ. මොකද ඇස් වහ කට වහ පිළිගන්නවා කියන්නේ ළඟ ඉන්න මිනිස්සු ගැන අවිශ්වාසයක් ඇති කරගන්නවා. ළඟ ඉන්න මිනිස්සුන්ව සැක කරනවා. ඉතින් ඒ කුහකකමත් එක්ක යන්න ඕනේ නම් ඇස් වහ කට වහ තියාගන්න. නැත්නම් මම කියන්නේ ඒක පිළිගත්තොත් වෙන හානිය වැඩි. ඒක බැහැර කරලා ඉන්නකොට නිදහසක් තියෙනවා නේ. මේ වාහනවල මොනවද අපි එල්ලන්නේ අලුතෙන් ගත්තහම? ඈ? දෙහි මිරිස් නේ? ඇයි ඒ? මොකටද? ඇස් වහ කට වහ දුරු කරන්න. හා. ඒක හරි කියලා හිතමු. ඔන්න හිතන්න වාහනයක ඉස්සරහින් දෙහි මිරිස් එල්ලුවම ඇස් වහ කට වහ නැති වෙනවා. ඒක හරි. ඒක නිවැරදි කියලා හිතන්න. ඒක හරි නම් මං ක්‍රමයක් කියන්නද? මේ අදින් පස්සේ සම්බෝලයි බතුයි කන්න ඇස් වහ වදීද? නිකමට හිතන්න, ප්‍රායෝගිකව හිතන්න. ඇස් වහ කට වහ වදින්න පුළුවන්ද? එහෙම වෙන්න බෑනේ. ඇස් වහ කට වහ ගොඩාක් වැඩි කියලා හිතනවා නම් නියම සම්බෝලයක් හදන්න. හරිද? අද ගෙදර ගිහලා හොඳ සම්බෝලයක් හදන්න. අර වාහනේ එල්ලන දෙහි තියෙන්නේ. ඒක ගොඩාක් ඒකට අඹරලා දාන්න. හරිද? ඒ තියෙන මිරිස් ගොඩාක් අඹරලා දාන්න. ප්‍රශ්නේ වැඩි තරමටම මිරිස් දාන්න. ප්‍රශ්නේ වැඩි තරමටම දෙහි දාන්න. දාලා හොඳ සම්බෝලයක් හදාගෙන කන්ඩ ඇස් වහ කට වහ වදීද? මොන පිස්සුද නේ? ඔයත් වෙන වැටමයිමකින්වත් ඇස් වහක් යන්නේ නෑ. මං කියන්නේ අරක හරි නම්. එහෙම වෙනවද? එහෙම වෙන්නේ නෑ නේ. දැන් අප්‍රාණික වාහනයක දෙහි මිරිස් එල්ලලා ඒකට ඇස් වහ කට වහ දුරු කරා නම් දෙහි මිරිස් විතල් අඹරගෙන අපි කෑවොතින් ඇස් වහ වදින තියා අපි එන්න පැත්ත පළාතක තියෙන විදිහ නෑ. ඒක එහෙම වෙන්නේ නෑ. හරිද? දැන් ඔය වාහනවල දෙහි මිරිස් එල්ලන්නේ ඇයි කියලා දන්නවද? ඉස්සර කරත්ත එහෙමනේ තිබ්බනේ. ඔය ඉස්සර වාහනවල තමයි දෙහි මිරිස් එල්ලුවේ. එල්ලපු හේතුව තමයි මේ කැලෑ වලින් ඔය දුෂ්කර පාරවල් වලින් එහෙම යද්දී සත්තු සර්පයන්ගෙන් කරදර වෙන්න පුළුවන් නේ. එහෙම කරදරයක් වුණොතින් අන්න ඒකට ප්‍රථමාධාරයක් විදියට ඉස්සර මිනිස්සු කරත්තවල එහෙම එල්ලගෙන ගියා මොනවද? දෙහි මිරිසුයි තව දේවල් දෙකක් තිබ්බ දන්නවද? මොනවද? හරියට හරි. ඉඟුරුයි කහයි. මෙන්න මේ දේවල් හතර ඉස්සර එල්ලගෙන ගියා. ඔය යනකොට හිතන්න සර්පයෙක් එහෙම දෂ්ට කරා කියලා. මොකෝ කරන්නේ ඉස්සෙල්ලාම? මිරිස් කරල එයාට කන්ඩ දෙනවා. කෑවන් පස්සේ දැනෙන සැරෙන් තේරුම් ගන්නවා මොන වගේ විසක් ශරීරගත වෙලාද. ඊළඟට දෙහි ගෙඩිය දෙකට කපලා අරන් තුවාලේ පිරිසිදු කරනවා. ඊට පස්සේ ඉඟුරු කෑල්ලයි කහ කෑල්ලයි තලලා අරගෙන තුවාලෙට තියලා ගැට ගහලා වෛද්‍යවරයෙක් ගාවට එක්කන් යනවා. ඔන්න ඔය නිසා තමයි ඉස්සර වාහනවල දෙහි මිරිස් එල්ලුවේ. දැන් ඉස්සරට වඩා අද තාක්ෂණය දියුණුයිද නැද්ද? දියුණුයිනේ. හරි. ඉස්සර ගියේ කරත්ත වලින් දැන් යන්නේ කාර් එකෙන්. ඉස්සරත් දෙහි මිරිස් එල්ලුවා දෙයියන්ගේ පිහිටෙන් දැනුත් දෙහි මිරිස් එල්ලනවා. ඉස්සර එල්ලුවේ කාගෙන් ආරක්ෂා වෙන්නද? සතුන්ගෙන්, සර්පයන්ගෙන් එහෙමනේ. දැන් එල්ලන්නේ. කොච්චර දියුණුද නේ ගමේ මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න නේ. අපි හිතන විදියනේ. අපි හිතන අලුතෙන් වාහනයක් එහෙම ගත්තම දැන් ගමේ උන්ට ඉන්න බැරි වෙයි නේ. මේ අපිමයි හිතාගන්නේ. ගමේ උන්ට ඉන්න බැරි වෙයි. දැන් අල්ලපු ගෙදර මනුස්සයාගේ ඇස්වල කටු අනිනවා වගේ තියේවි නේ. දැන් ඔය මිනිස්සු වචනයක් හරි කිව්වොත් වාහනේ විනාශ වෙලා යනවා. එහෙම කියලා හිතලා නියම උපක්‍රමයක් තියෙනවා. මරු ක්‍රම අපිට තියෙන මේ ලෝකෙ මිනිස්සෙක් කරන්නේ නැති ඒවා නේ. ජපන්නු එහෙම දැනගත්තා නම් ඔය වාහන ටික එවන්නෙත් නෑ නේ. අපි මෙහෙ සම්බෝල කරනවා කියලා දැනගත්තොත් ඉතින්. හිතන්න අපි හිතන විදිහනේ. අපි හිතනවා මිනිස්සු කියන ඒ වාහනේට වදි. ඒ නිසා වාහනේ ඉස්සරහින්ම එල්ලනවා මොනවද? දෙහි මිනිස්සු එල්ලගෙන යනවා. දැන් ඕන කෙනෙක් ඕන දෙයක් කියපු අය බය වෙන්න දෙයක් නෑ. ගමේ මිනිස්සු කියන ටික වදින්නේ වාහනේට නෙමෙයි මොකේටද? දෙහි වලටයි මිරිස් වලටයි. ඉතින් හිතන්නකෝ අපි හිතන මට්ටමනේ. ඒ කියන්නේ අපි තාම එක තැනක ඉන්නේ. අපි මෙන්න මේ අර එක තැනක හිර වෙලා ඉන්න නිසා තමයි එකම රාමුවක කොටු වෙලා ඉන්නේ. පැහැදිලිද කියන එක? නිසා අපි මේකෙන් එළියට හිතන්න වෙනවා නේ. මේක එළියට අපි විශ්වාස කරන්න පටන් ගන්න වෙනවා. තව එකක් වාහනවල දෙහි මිරිස් එල්ලනවා වගේ මේ ඇඟ වටේ යන්ත්‍ර එල්ලනවා නේ. ඇයි යන්ත්‍ර එල්ලන්නේ? යන්ත්‍රෙන් තමන්ව ආරක්ෂා වෙන්න. හා. මට මෙන්න මේකට උත්තරයක් දෙන්න. අවසානයේදී ඇත්තටම වෙන්නේ යන්ත්‍රෙන් තමන්ව ආරක්ෂා වෙන එකද තමන් යන්ත්‍රය ආරක්ෂා කරන එකද? වෙලා තියෙන්නේ මොකද්ද? යන්ත්‍රෙන් ඔබව පරිස්සම් වුණාද ඔබ යන්ත්‍රය පරිස්සම් කරන එකද? ඈ? තේරුණා නේ? අපි තමයි යන්ත්‍රය පරිස්සම්. දැන් යන්ත්‍ර දැම්මන් මේ මල ගෙවල් වල යන්න පුළුවන්ද? බෑ. ඇයි ඒ? කිලි අහු වෙනවා. මොකේටද? මටද යන්ත්‍රයටද? යන්ත්‍රයට. යන්ත්‍රය පරිස්සම් කරන්න ඕන නිසා යන්නේ නෑ. නියමම තැන මෙන්න මේක. හොඳද? නියම පොයින්ට් එක ඔන්න ඔක තේරුම් ගන්න. යන්ත්‍ර දැම්මම මස් මාළු කන්න පුළුවන්ද? බෑ. මස් මාළු කන්න බෑ. ඇයි ඒ? කිලි අහු වෙනවා. කාටද? යන්ත්‍රයට. යන්ත්‍රය පරිස්සම් කරන්න ඕනේ නිසා මස් මාළු කන්න බෑ. ඔන්න නියම තැන හොඳද? ඔය දැන් යන්ත්‍ර දාලා දාපු අය මස් මාළු කන්නේ නෑ. දැන් ගෙදර අය මේ වෙනදට වඩා ගෙනල්ලා දැන් පේන්නත් එක්ක කනවා. දැන් දවස් දෙකක් යනකොට උප්පරිම ඉවසගෙන ඉන්නවා. ඉවසගෙන ඉඳලා ඉඳලා බැරිම තැන මොකෝ කරන්නේ? ඈ? කනවනේ කොහොමද කන්නේ? යන්ත්‍රේ ගලවලා තියලා. හා කොහෙද ගලවලා තියන්නේ? මරුම තැන තියන්නේ ඒකත් නේ. කොහෙද තියන්නේ? බුදු පහන එහා පැත්තෙන් තියනවා නේ. ගිහින් සේෆ් එකේ ගලවලා තියනවා කන්ඩ ඕන වෙච්ච ගම. එතකොට තමයි බුදුහාමුදුරුවෝ මතක් වෙන්නේ නේ. ගිහිල්ලා ගලවලා තියනවා ගලවලා හිමිහිට ෂේප් එකේ එහා පැත්තෙන් තියලා වැඳලා කියනවා. මං ඩිංග කාලේ එනකන් නේ. නැත්නම් ඉතින් වෙන මොනවා කියන්නද නේ? පරිස්සම් කරගන්න කියලා තියලා යනවා. ගිහිල්ලා අර පහුගිය දවස් දෙක තුනේ බැරි වෙච්ච ටිකත් එක්කම අල්ලලා කනවද නැද්ද? පහුගිය ටිකත් එක්ක ඇති වෙනකම්ම අල්ලලා කනවා. කාලා කාලා මුකුත් දන්නේ නෑ වගේ අර දත් අස්සේ තියෙන ටිකත් අස් කරගෙන නේ මුකුත් දන්නේ නෑ වගේ ආයි එනවා. ඇවිල්ලා එහෙනම් බුදුහාමුදුරුවෝ පින් සිද්ධ වෙච්ච අය නේ. බුදුහාමුදුරුවෝ වැන්දා ආයි යන්ත්‍රය අරගත්තා දාගත්තා. ඔන්න ඔතනින් තේරුම් ගන්න. පරිස්සම් කරේ මාවද යන්ත්‍රේද? යන්ත්‍රය නේ. දැන් නිකමට හිතන්න යන්ත්‍රය දැන් මේ ඔබව පරිස්සම් කරන්නනේ. යන්ත්‍රය ඔබව පරිස්සම් කරන්න කලින් යන්ත්‍රය දැනගන්න එපා. යන්ත්‍රය විසින් යන්ත්‍රය පරිස්සම් වෙන්න නේ. එහෙමනම් එතකොට මස් මාළු ඔබ කනවා නම් ඒක යන්ත්‍රයට හානියක්. එහෙනම් යන්ත්‍රය දැනගන්න ඕනේ ඔබ මස් මාළු කන්න යද්දි කකුල පටලලා හරි වට්ටන්න නේ. අද එහෙම නැත්නම් මස් හට්ටි අනිත් පැත්තට පෙල්ලන්න. එහෙම මොකක් හරි වෙන්න එපා. හැබැයි ඔන්න ඕකෙන් හොඳට තේරුම් ගන්න නේ. ඔබට යමක් කරන්න අධිෂ්ඨානය තියෙනවා නම්, ඔබට ඒ දේ කරන්න ඕනේ කියන උවමනාව තියෙනවා නම්, ඒ දේ අනිවාර්යයෙන් මං කරනවා කියන හැඟීම තියෙනවා නම් යන්ත්‍රයකට නෙවෙයි මේ තුන් ලෝකේ කාටවත් නවත්තන්න පුළුවන්. අධිෂ්ඨානය තියෙන්න ඕනේ නේ. අරමුණ තියෙන්න ඕනේ. ඔබට අධිෂ්ඨානයක් ඇති වුණා මම දැන් නම් යන්ත්‍රනේ මොක දැම්මත් මස් කන එක කනවාමයි නේ. ඒ අරමුණ ඔළුවට ආවා. අනිවාර්යෙන් කනවා. අධිෂ්ඨානයක් ඇති කරගත්තා. කොහොම හරි අද නම් මස් කනවා කියලා හිතාගත්තා. ක්‍රමයක් හොයාගත්තද නැද්ද? හොයාගත්තා. යන්ත්‍රයට පුළුවන් වුණාද නවත්තන්න? බෑ. එතන දින්නේ ඔබද යන්ත්‍රයේද? ඔබ දින්නා නේ. ඔබ එතන ජයග්‍රහණය කරා. අන්න ඒ වගේ මතක තියාගන්න බලවත් වෙන්න ඕනේ යන්ත්‍ර නෙවෙයි ඔබ. අන්න එතෙන්දි තමයි ජයග්‍රහණය කරා සීමා නැතුව යන්න පුළුවන්. අපි මේකේ සීමා කරලා තියෙනවා. ඔන්න ඔය වගේ දේවල් නිසා. පැහැදිලිද කියන එක? එහෙනම් ඔබේ ප්‍රශ්න විසඳ ගන්න ඕනේ දෙහි ගෙඩි මිරිස් ගෙඩිවත් යන්ත්‍රවත් නෙවෙයි. ඔබේ ප්‍රශ්න විසඳන්න ඕනේ කවුද? ඔබමයි. තේරුණාද කියපු ටික? පැහැදිලිද? කොහොමද තේරුණේ? නැකතටද බණ අහන්න ආවේ අද? නෑ නේ? නැකතක් බැලුවද බණ අහන්න? නෑ එහෙනම් කොහොමද තේරුණේ? එක්කෙනෙක් මෙතන හරි අවධානයෙන් අවබෝධයෙන් අහනවා. අන්න එයාට මේක තේරෙනවද නැද්ද? තේරුණා. එතකොට එයාගේ නැකත සුබයිද නැද්ද? එයාගේ නැකත සුබයි. එක්කෙනෙක් මේක අවබෝධයෙන් අහන්නේ නෑ. එයා මේකට අවධානයක් දෙන්නේ නෑ. එයා මේක ඇහුවේ නෑ. එතකොට එයාට මේ නැකත සුබයිද නැද්ද? නෑ, අසුබයි නේ. එතකොට එකම මොහොතක් කෙනෙක් විසින් සුබ කරගත්තා, කෙනෙක් විසින් අසුබ කරගත්තා. එහෙනම් නැකත සුබ කරගන්නවද අසුබ කරගන්නවද? කාගේ අතේ තියෙන එක? ඔබේ අතේ. නැකතට කසාද බැඳලා ඩිවෝස් වෙලා නෑ? තියනවා නේ. නැකතට බලලා වැඩ පටන් අරගෙන ආයතන කඩාගෙන වැටිලා නෑ? තියනවා. එහෙනම් හැම නැකතක්ම තියෙන්නේ ඒකේ ගෙවෙන ඒ වෙලාවේ නෙවෙයි නේ. හරිද? ඒ කියන්නේ ටයිම් එකක නෙවෙයි නැකත තියෙන්නේ. නැකත තියෙන්නේ කොහෙද? ඔබේ ළඟ. ඔබට තියෙන හොඳම වෙලාව මොකද්ද? හොඳම නැකත හොඳම වෙලාව මෙන්න මේ මොහොත. ඔබට තියෙන්නේ මේකනේ නේ. හරි, අතීතය කියන්නේ ගෙවිලා ඉවර වෙච්ච එකක්. අනාගතය කියන්නේ ඇවිල්ලා නැති එකක්. විශ්වාසයක් තියන්න බෑ. බලාපොරොත්තු තියාගත්තට කමක් නෑ. හැබැයි තාම ඇවිල්ලා නෑ. ඔබට තියෙන්නේ මොන වෙලාවද? මෙන්න මේ මොහොත. මෙන්න මේ ගෙවෙන මොහොතේ සතුටින් ඉන්න. පැහැදිලි නේ? එතකොට මේ ගෙවිච්ච වෙලාවේ අවබෝධයෙන් අවධානයෙන් හිටපු කෙනා මේ වෙලාව සුබ කරගත්තා. තවත් අයෙක් ඒක අසුබ කරගත්තා. ඒක කාගේ අතේ තියෙන්නේ? තමන්ගේ අතේ. එහෙනම් ඔබේ නැකත් ටික සුබ කරගන්න ඕන හෝ අසුබ කරගන්න ඕනේ කවුද? ඔබමයි. ඒ නිසා අදින් පස්සේ මෙන්න මේ ටික තේරුම් ගන්න කාට හරි හිතනවා නම් හාමුදුරුවෝ මොනවද දන්නේ නේ, ඕන්නම් හාමුදුරුවෝ එන නියම තැනක් තියෙනවා කේන්දර බලන්න යන්න, එතෙන්ට එක්කන් යන්න, එතෙන්ට ගියොත් නම් හාමුදුරුවෝ ආයි ඕවා කියන්නේ, නියම තැනක් තියෙනවා දේවාලය, එතෙන්ට ගියොත් නම් ආයි ඕවා කියන්නේ, එහෙම කවුරු හරි කියනවා නම් හරි, සමහර කෙනෙක් මේකට විරුද්ධයි නම් පිළිගන්නේ නැත්තම් මට කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ කියපු ටික තේරුම් ගන්න. හොඳ, මම කිව්වේ නැහැ දේවාල දෙවියන්ට වඳින්න එපා කියලා. මං කිව්වේ නැහැ නැකත් ශාස්ත්‍රයක් නෑ කියලා. මං කිව්වේ දෙවියන්ගෙන් ඉල්ලුවට. ලැබෙයි කියලා බලන් ඉන්න එපා, ඔබ වැඩ කරන්න නේ. හරිද? කේන්දරේ නැකත් ශාස්ත්‍රේ නෑ කිව්වේ නෑ. තිබ්බත් මං කියන්නේ ඒක අපිට වැඩක් නෑ කියන එක. ඔබ ඒකෙන් දුර්වලයෙක් කරනවා. ඒක තේරුම් ගන්න. බුදුහාමුදුරු දේශනා කරා අපි ගස්ගල් පස්සේ වැඳ වැඳ දේවල් ඉල්ලන්නේ අසරණකමට, දුර්වල වුණාම. ඒක ඔබේ වැරැද්දක් නෙවෙයි. ඒක ඔබේ අසරණකම. ගොඩක් ඔය දේවාල කේන්දර පස්සේ යන ජීවිතේ දුර්වල වෙච්ච අය නේ. ජීවිතේ ගොඩාක් කඩාගෙන වැටිච්ච අය. මොකද ඒ අය ඇත්තටම මිනිස්සු දුර්වල වෙන්න වෙන්න බලාපොරොත්තු වෙන දෙයක් තමයි මම දුර්වල වුණේ මම නිසා නෙවෙයි කියන එක හිතන්න. එතකොට තමයි මගේ මේ පවුලේ ප්‍රශ්නෙට හේතුව අල්ලපු ගෙදර මනුස්සයගේ කටවහ කියලා හිතන්න පටන් ගත්තේ නේ. මගේ ගෙදර ප්‍රශ්නෙට මේ ලෝකේ නැති අර සෙනසුරු ග්‍රහ ලෝකේ කියලා හිතන්න පටන් ගත්තේ. ඉතින් ඒ නිසා මිනිස්සු අසරණ වෙච්ච දුර්වල තැනයි අර ගස්ගල් පස්සේ වන්දනා කරන්න පටන් ගත්තේ. තේරුම් ගන්න ඔබේ ගැලවීම ඔබේ ළඟම තියෙනවා. එහෙනම් ප්‍රශ්න වලට මුහුණ දෙන්න. පැනලා යන්න එපා. අතෙන්දි වෙන්නේ ප්‍රශ්න වලින් පැනලා යන එක. එතෙන්දි ඔබ තව තව දුර්වල වෙනවා. ඉතින් මේක තේරුම් අරගෙන ප්‍රශ්න වලට මුහුණ දෙන්න. අද ප්‍රශ්නයකට මුහුණ දුන්නොත් ඒ ප්‍රශ්නේ හෙට ආවොතින් අද තරම් අමාරු වෙනවද? නෑ, මුහුණ දුන්නොත්. හැබැයි දුර්වලයෙක් විදිහට ඒ ප්‍රශ්නේ ග්‍රහලෝක පිටින් දාලා මාරු වෙන්න හැදුවොත් නේ, ඒක අනුන්ගේ කටවහ පිටින් දාලා යන්න හැදුවොත්, ඒවා අනුන්ගේ හූනියම් බන්ධන වලින් දාලා යන්න ගත්තොත්, ඒවට උත්තර මේ යන්තර මන්තර වලින්, දෙහි ගෙඩි මිරිස් ගෙඩි වලින් හොයන්න පටන් ගත්තොත් කවදාවත් සාර්ථකත්වයට යන්න පුළුවන්ද? බෑ. එක තැනක පල් වෙවි ඉන්නවා. ඒ නිසා මේක සමහර කෙනෙක් බැහැර කරනවා නම් මේක වැඩක් නෑ කියලා හිතනවා නම් ප්‍රශ්නයක් නෑ. එක්කෙනෙක් හරි අද මේ දේශනාව අහලා හිතනවා නම් මගේ ප්‍රශ්න වලට උත්තර හොයන්න ඕනේ මම, ප්‍රශ්න එන්නේ මට, මගේ අරමුණට යන්න ඕනේ මම, මමයි ඒකට එන ප්‍රශ්න විසඳ ගන්න ඕනේ. මට එන ප්‍රශ්න වලට හේතුව මේ ලෝකේ නැති ග්‍රහ ලෝක නෙවෙයි, මේ අනිත් මිනිස්සුන්ගේ කටවහ ඒව නෙවෙයි නේ, මගේ ප්‍රශ්න වලට හේතුව අනිත් මිනිස්සුන්ගේ බන්ධන හූනියම් නෙවෙයි, මගේ ප්‍රශ්න වල උත්තර තියෙන දෙහි ගෙඩි මිරිස් ගෙඩි වල යන්තර මන්තර වල නෙවෙයි, මගේ ප්‍රශ්න විසඳ ගන්න ඕනේ මම, මගේ අරමුණට යන්න ඕනේ මම කියලා එක්කෙනෙක් හරි මේ දේශනාව අහලා හිතට අධිෂ්ඨානයක් ඇති කරගත්තා නම් ඒ ඇති. පැහැදිලි නේ? ඉතින් එහෙනම් එතනින් එහා තර්කයක් නෑ. කියපු කාරණා තේරුණු ඇත්තෝ මේ කාරණා පිළිගන්න. සමහර විට අර පැත්තම යනවා නම් යන්න. බුදුහාමුදුරුවෝ කොහේ වේවත් ඒ මිථ්‍යා මත පස්සේ යන්න දේශනා කරේ නෑ. එහෙනම් ඔබ මහන්සි වෙන්න. පැහැදිලි නේ? ඔබේ අරමුණට ඔබ යන්න. තේරුණාද? හරි. ඉතින් ඒ නිසා ප්‍රශ්න අපි හැමෝටම එනවා. මෙන්න මේක තේරුම් අරගෙන ජීවිතය හදාගන්න කියලා ආරාධනා කරනවා. ප්‍රශ්න නැති කෙනෙක් නෑ. මෙන්න මේ කාරණාව මේ අවසාන වශයෙන් මෙන්න මේක එකක් කාරණාව මතක් කරන්න. මෙන්න මේක පුළුවන් නම් ජීවිතේට එකතු කරගන්න. මේක තේරුම් ගත්තොත් මේ කියන්නේ ඔබට එන ප්‍රශ්න පොඩ්ඩක් ලිහිල් කරගන්න ක්‍රමයක්. හරිද? ප්‍රශ්න එන්නේ මට විතරයිද? ඒ කියන්නේ Tamanට විතරයිද? නෑනේ. හැබැයි අපි හිතනවා වෙලාවකට ඇයි මටම එහෙම වෙන්නේ? හිතලා නැද්ද? හිතනවා. ඔන්න ඔය සිතුවිල්ල ඔබව භයානක විදිහට අගාධයට මැදලා දානවා. හරිද? මතක තියාගන්න ඔබේ ජීවිතේ ඔබට ආපු දරුණුම ප්‍රශ්නේ මතක් කරගන්න. ඔය ආපු ප්‍රශ්නයට වඩා ප්‍රශ්න ආපු මිනිස්සු ඉන්නවද නැද්ද? ඉන්නවා. මේ ප්‍රශ්න එන හෝ ආපු පළවෙනි හෝ අවසාන කෙනා ඔබම නෙවෙයි. ප්‍රශ්න පොදුයි කියලා තේරුම් ගනිද්දි මේක සරලයිද නැද්ද? සරලයි. සෙරෙප්පු දාන් ආවනේ. කොහෙද ගැලෙව්වේ? එළිය ගැලෙව්වා. හරි. හිතන්න ඔබ දාගෙන ආපු සෙරෙප්පු දෙක හෝ සපත්තු දෙක එළියට ගිහින් බලද්දි ගලවපු තැන නැත්තම් ප්‍රශ්නයක් නැද්ද? ප්‍රශ්නයක්. හිතනවා දැන් ගිහිල්ලා බලනකොට සෙරෙප්පු දෙක සපත්තු දෙක නෑ. කල්පනා කරනවා අනේ බලන්නකෝ අපරාධේ මං අලුතෙන්ම ගත්ත සපත්තු දෙක සෙරෙප්පු දෙක කවුරු දාගෙන ගියත් දන්නේ නෑ. ඒක නැති වෙලා කියලා දුක් වෙනවා. ඊට පස්සේ කතා කරනවා නේ බලන්නකෝ මේ උන්ට මෙහෙම නේ බන රෑ එළි වෙනකන් කිව්වත් වැඩක් නෑ. සෙරෙප්පු දෙකත් හොරකම් කරගෙන ගිහිල්ලා කියලා කේන්තිත් ගන්නවා. දැන් ඔය දුකෙන් කේන්තියෙන් ඉන්න වෙලාවේ ළඟ ඉන්න යාළුවෝ ඉන්නේ. ඔය ළඟ ඉන්න එක්කෙනා එයා එනවා. එයා ඇවිල්ලා කියනවා මෙහෙම මාර වැඩේ වෙලා තියෙන්නේ. මගේ සෙරෙප්පු දෙකත් නැති වෙලා. ඕක ඇහුවන් පස්සේ මොකෝ වෙන්නේ? දුක වැඩි වෙනවද අඩු වෙනවද? ඈ? ළඟ තියාගෙන කියන්න බෑනේ. ඇත්තටම වෙන්නේ මොකද්ද? දුක අඩු වෙනවානේ. කොහොමද වෙන්නේ? දැන් හරි නම් ඉතින් නේ දැන් හිතන්න ඔබේ සෙරෙප්පු දෙක නැති වෙච්ච වෙලාවේ යාළුවගේ සෙරෙප්පු දෙකක් නැති වෙලා. ඒ වෙලාවේ ඇත්තටම දැන් දුක වැඩි වෙන්න බෑනේ. හැබැයි ඇත්තටම මොකෝ වෙන්නේ? අඩු වෙනවානේ. ඇයි ඒ? හිතනවා නේද මේ එහෙනම් අවුලක් නෑ මගේ සෙරෙප්පු දෙක විතරක් නෙවෙයි නැත්තේනේ මෙයාගේ සෙරෙප්පු දෙකක් නැති වෙලා. හිතනවද නැද්ද? හිතනවා. ප්‍රශ්න පොදු වෙන්න පොදු වෙන්න ඒක තේරුම් යන්න යන්න ප්‍රශ්න හරි සරල වෙනවා නේ. කළු බාට දෙකක් නැති වෙලා කවුරු හරි දුකෙන් අඬ අඬ ඉන්නවා. එතනින් ළඟින් එක්කෙනෙක් යනවා අපරාධේ 10,000ක් දීලා ගත්ත සෙරෙප්පු දෙක නැති වෙලා. ඕක ඇහිච්ච ගමන් අරයට මොකෝ හිතෙන්නේ? එයාට දුක හිතෙයිද? නෑ හිතනවා එහෙනම් මොකද්ද ඉතින් මෙයාට මෙච්චර ගන්න නැති වෙච්ච එකේ මට තාම කළු බාට දෙක විතරයි නැති වුනේ. හිතනවද නැද්ද? හිතනවා. එහෙනම් ප්‍රශ්න වෙන්නේ ඔබට විතරක් නෙවෙයි. ඔබ හිතනවා නම් ඔබේ පවුලේ විතරයි ප්‍රශ්න තියෙන්නේ, ඔබේ රස්සාවේ විතරයි ප්‍රශ්න තියෙන්නේ කියලා. ඔබ ඉගෙන ගන්න එකේ විතරයි ප්‍රශ්න තියෙන්නේ කියලා. අන්න එතන ඉඳන් එන්න එන්න ඔබ දුර්වල වෙනවා. එහෙනම් ප්‍රශ්න පොදුයි. එහෙනම් කරන් තියෙන්නේ මොකද්ද? පැනලා යන එක නෙවෙයි. ග්‍රහලෝක පිටින් දාන එක. නෙවෙයි. අනුන්ගේ වචන පිටින් දාන එක නෙවෙයි. ඔබ ඔබ විශ්වාස කරන්න පටන් ගන්න, ජීවිතය යහපත්ව හදාගෙන යන්න. එහෙම වුණොත් හරි නිදහස්. හරිද? මට නම් ඇත්තටම දැන් මේ බණ ඉවර වෙද්දි ඔයත් හැමෝම නැගිටලා වෙනවට නේ මං කියන්නේ හොඳද? ගිරේකුයි දෙහි ගෙඩියකුයි අරගෙන දෙහි කැපුවත් හරිද? මං කියන්නේ කිසි ප්‍රශ්නයක් නෑ. මං දන්නවා මම කරන හොඳ මට එනවා. මං අකුසලයක් වැරැද්දක් කරලා තියෙනවා. ඒකත් මට එනවා. ඒවට අපි මුහුණ දෙන්න ඕනේ නේ. ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඕනේ. පැනලා යන එක නෙවෙයි විසඳුම. තේරෙනව නේ කියන එක. එහෙනම් අන්න ඒ කර්මය ගැන විශ්වාසයක් තිබ්බා නම් අපි ඔය මිථ්‍යා මත පස්සේ යන්නේ නෑ. එහෙනම් තමන්ගේ සරණ පිහිටට ඉන්නේ කවුද? තේරෙනවද ඒක එතකොට? එහෙනම් ඔබේ ප්‍රශ්න මේ මොහොතින් නම් ඔබ විසඳන්න පටන් ගන්න. නිදහසේ සැහැල්ලුවෙන් කාලය ගත කරන්න. පැහැදිලි නේ? ඉතින් ඔන්න ඔය කාරණා ටික ජීවිතේට එකතු කරගෙන ජීවිතය හදාගන්න කියලා හැම දෙනාටම තාමත් කාරුණිකව ආරාධනා කරනවා. ඉතින් අද දවසේ මේ උතුම් පින්කම, මේ උතුම් කටයුත්ත සිසෙන්සිප් උසස් අධ්‍යාපන ආයතනය ආරම්භ කරලා අවුරුද්දක් ගත වීම නිමිති කරගෙන මේ වගේ කටයුත්තක් සංවිධානය කරා. ඉතින් මම හිතන්නේ අවුරුද්දක් ඇතුළත මේ වගේ තත්ත්වයකට ආවේ පූජා තියලාද නෑනේ නේ. මේ මොකක් නිසාද? උත්සාහය උනන්දුව නිසා, කැපවීම නිසා. ඒ උත්සාහය උනන්දුව නැතුව මෙතන මේ පූජා තිථිය වැඳ වැඳ හිටියා කියලාම යන්නේ නෑ. දැන් මෙහෙමයි කියලා මේක අහලා අදින් පස්සේ වඳින එක නවත්තන්න එපා හොඳද? පූජා තියෙන එක නවත්තන්න එපා. ඒක කරන්න ගෞරවය පිණිස ඒක කරන්න. ඒවා හරි වටිනවා. ඒවා අතහරින්න එපා. මේ වන්දනාව ගෞරවය ඒ විදිහටම කරගෙන යන්න. හැබැයි ඔබ මහන්සි වෙන්න. තේරුණානේ? ඉතින් අද අවුරුද්දක් ගත වෙලා මේ වගේ තත්ත්වයකට ආපු එක නම් හරි වටිනවා. මේ වගේ කටයුත්තක් සංවිධානය කරපු එක හරි වාසනාවක්. දෙමව්පියෝ, ගුරුවරු සර් තමයි මං හිතන්නේ මට කතා කරේ නේ. කතා කරලා ආරාධනා කරා. ඉතින් මේ හැමෝම ගුරුවරු එකතු වෙලා මං හිතන්නේ මේ අම්මලා තාත්තලා වෙන්නේ නැති නේ. ඉතින් දෙමව්පියෝ අසල්වාසී ඉතින් මේ ඇත්තොත් එකතු වෙලා දරුවෝ ඒ හැමෝම එකතු වෙලා අද මේ කටයුත්ත කරන්නේ. ඉතින් හරි වටිනවා මේ වගේ එකමුතුකම, මේ වගේ සංවිධානය, මේ පිළිවෙල, මේ දේවල් හරි වටිනවා. ඉතින් අවුරුද්දක් ඇතුළත මේ වගේ තත්ත්වයකට ආව කියන්නේ ඉදිරි අනාගතේ මේ විදිහටම ඉස්සරහට ගියොත් ප්‍රශ්න එනවද නැද්ද? අනිවාර්යෙන් එනවා. ඉස්සරහට අනිවාර්යෙන් ප්‍රශ්න එනවා. ප්‍රශ්න ආපු වෙලාවට මේ ග්‍රහලෝක විසඳනකන් ඉන්න ගියොත් නම් කඩාගෙන වැටෙනවා අනිවාර්යයි. ඉතින් ඒ නිසා හැමෝම එකතු වෙලා මේ ප්‍රශ්න ටික විසඳගෙන ලස්සනට අනාගතය හදාගෙන ඉදිරි අනාගතය සුබ කරගන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් සුබ අනාගතයක් ආයතනයට කාර්ය මණ්ඩලය හැම දෙනාටම උදා වෙන්න මේ උතුම් කටයුතු ආශිර්වාද වේවා. හැමෝම සතුටින් මේ ඒ කටයුතුත් සිද්ධ කරගෙන යන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මං දැක්කා අපි ලස්සන කේක් එකක් එහෙම කපලානේ. ඒ දේවල් තියෙනවා. දැන් ඔය සමහර මත තියෙනවා නේද මේ මෙන්න මේක විශේෂයෙන් මම මේ තරුණ අයට සහ මේ අපේ මැදි වයසේ මතක් කරන්නේ මේ සමහර මත තියෙනවා මේ අර කියනවනේ අපි මැරෙන මිනිස්සු මොකටද හම්බ කරන්නේ අහලා නැද්ද? කියනවානේ අපි මැරෙන මිනිස්සු මොකටද හම්බ කරන්නේ, මැරිලා යන මිනිස්සු මොකටද සතුටින් ඉන්නේ නේ? එහෙම ඒවා කියනවානේ. බුදුහාමුදුරුවෝ එහෙම එකක් දේශනා කරාද? එහෙම නෑ. සතුටින් ඉන්න ඕනේ. දේවල් ලබන්න ජීවිතේ කාලයක් තියෙනවනේ නේ. දැන් හිතන්න පොඩි කාලේ මතකයිද ඔය පෙරහැරවල් එහෙම බලන්න ගියාම සමහර කානිවල් එහෙම බලන්න ගියාම ගන්න ආස කරපු සෙල්ලම් බඩු තිබ්බනේ. ඒ කාලේ ඒ සෙල්ලම් බඩු ගන්න ආසාව තිබුණට සමහර විට ඒ දේ අරන් දෙන්න අපේ අම්මට තාත්තට වත්කමක් තිබ්බේ නෑ. ඒ නිසා ඒක දිහා බලලා දුක් වෙලා අපි අනේ ඒක තිබ්බනම් කියලා ආවනේ. අද ඒ සෙල්ලම් බඩුවම දැන් සමහරට ඒ වගේ කානිවල් එකකට යද්දි ඒ සෙල්ලම් බඩුවම අද තියෙනවා. ගන්න ඕනේ තරම් සල්ලිත් තියෙනවා. හැබැයි එදා තිබිච්ච අවශ්‍යතාවය තියනවද? ඒක නෑ නේ. අද ඒක කොච්චර අපි ගිහින් ගන්න පුළුවන්. හැබැයි උවමනා තිබ්බට අද ඒක අපිට අවශ්‍ය නෑ. ඒ නිසා ආරාධනා කරනවා ජීවිතේ අර විඳින්න මොහොතක් තියෙනවා නම් ඒකේ මොහොතේ ගත කරන්න ඕනේ. ඒකට බුදුදහමේවත් කොහේවත් අවහිරයක් නෑ. හරිද? ඒ මොහොතේ ඒක ලස්සනට ගත කරන්න. එහෙම නැති වුණාම තමයි ඔය ඇරියස් පිට කරන්න පටන් ගන්නෙ. ඔය සමහර වැඩිහිටි අම්මලා තාත්තලා ඉන්නවා මං කියන්නේ හැමෝම නෙවෙයි. සමහරු ඉන්නවනේ තරුණ තරුණියන්ට එහෙම ඇඳුමක් ඇන්දත් බයිනවද නැද්ද? බයිනවනේ. දැන් බලන්නකො මෙවුන්ට කිසි ගාණක් නෑ ඇඳගෙන යන ඇඳුම් පේන්නේ නැද්ද? නේ සේරම එළිය දාගෙන ඇඳගෙන යනවා. අඳින ඇඳුමටත් බයිනවද නැද්ද? බනින අය ඉන්නවා නේ. හරිද? සමහරට වාහනයක් ගත්තත් ඒකට බයින මිනිස්සු නැද්ද? බයින අය ඉන්නවා නේ. හරිද? වාහනයක් ගත්තත් බයිනෝ බලන්නකො අර මිනිස්සු යන වාහන ඔච්චර ලොකු ලොකු වාහන වල යන්න ඕනේද? මැරෙන මිනිස්සු විදිය මේ මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙන්නේ මොකටද එච්චර වාහන? බනින්නේ නැද්ද? බනිනවා. ඇඳුමක් ගත්තත් බයිනවා, වාහනයක් ගත්තත් බයිනවා. කෑමක් කෑවත් බයිනවද නැද්ද? බයිනවා නේ. සමහර අය අම්මලා තාත්තලා බයින්නේ. බලන්නකෝ දැන් ඉන්න උන් කන කෑම බීම, බලන්නකෝ ඒවට වියදම් කරන වියදම් කිරිල්ල. අපි ඒ කාලේ අල බතල කෑවේ. දැන් ඇවුන්ට අල බතල කෑල්ලක් කණ්ඩ දිහා පේන්නවත් බෑ. බයිනවද නැද්ද? බයිනවා. ඇයි ඒ? ඇරියස් එක නෙවෙයිද පිට කරන්නේ? ඇරියස් එක නේ. ඒ කාලේ දැන් ඔය සමහර, මං කියන හැමෝම නෙවෙයි, සමහර අය ඉන්නවා. මම මේ තරුණ අයටත් ආරාධනා කරනවා ඒ ගෙවන කාලේ ලස්සනට ගත කරන්න. ඊට පස්සේ දවසක ඒ කාලේ ඒ දේ ගත්තේ නෑ කියලා හිතෙද්දී ඒ දේවල් ගන්න අයට දොස් කියන්න හිතෙන එක සාමාන්‍යයි. ඒ නිසා ජීවිතේ හරි ලස්සනට ගත කරන්න. ඒ ගෙවන ඔය මේ වැඩිහිටි සමහර අම්මලා තාත්තලා ඉන්නවා තරුණ කාලේ හොඳට හම්බ කරා නේ. ඕනේ තරම් කන්න බොන්න ඒ කාලේ අඳින්න පළඳින්න ඕනේ තරම් තිබුණා. හැබැයි ඒ දේවල් ජීවිතේට එකතු කරගත්තේ නෑ. මැරෙන නිසා අර මැරෙන කමට කණ්ඩ ඕනේ නිසා කාපු අය ඉන්නවා නේ. විලි වහ ගන්න ඕනේ නිසා ඇඳුම් අඳින අය එහෙම ඉන්නවා නේ. එහෙම ඉඳගෙන අර හැමදේම හංගගෙන ඉතුරු කරගත්ත අය ඉන්නවා. එහෙම අයට වයසට ගියන් පස්සේ සල්ලි තියෙනවා, ඉඩම් අක්කර ගණන් තියෙනවා. හැබැයි කොච්චර සල්ලි තිබුණත් අර කැමති ඇඳුම්, එදා අඳින්න කැමති වෙච්ච ඇඳුම් දැන් අද අඳින්න බෑ. ඒ නිසා තරුණ තරුණියන්ට එහෙම බයිනවා. දැන් බලන්නකො මේ උන් අඳින ඒවා. ඒ කාලේ චීත්තෙට හැට්ටෙට මුළු ඇඟම වැහුණා වගේ නේද? හරිද? මං කියන්නේ ඒක අර කාලානුරූපීව වෙනස් වෙනවා නේ. සමාජානුයෝජනය වෙන්න ඕනේනේ අපි නේ. එහෙමයි කියලා මං කියන්නේ නෑ මේක මේ සංස්කෘතියට ගරු කරන්නත් ඕනේ නේ. දැන් අපි කොළඹ අඳින ඇඳුමක් ගමක ගිහිල්ලා අඳින්න බෑ. ඒක ඒ අවස්ථාවට අනුව වෙනස් වෙනවනේ. විදේශ රටක ගිහිල්ලා අඳින පළඳින විදිහ අපිත් අඳින්න ඕනේ කියලා මෙහෙ ගමක අඳින එක ගැලපෙන්නේ නෑ. ඒ අවස්ථාවට අනුකූලව නේ ගැලපෙන විදිහට අඳින්න පළඳින්න, කන බොන එක, නිදහසේ කන්න බොන, යාන වාහන අරගෙන නිදහසේ කටයුතු කරන්න. එහෙම නැති වුණොත් ඇරියස් වෙනවා නේ. හරි. දැන් අද හරි ලස්සනයි. ඉතින් හරිම සතුටින් කේක් එකක් කපලා දරුවෝ හැමෝම එකතු වෙලා මෙතන මං කියන්නේ සින්දුවක් කියලා විනෝද වුණා කියලා ඒකේ ප්‍රශ්නයක් නෑ. එහෙම වැරදි නෑ ඒක නේ. හරිද? බුදුහාමුදුරුවෝ ඒව ඔය ඇත්තන්ට ප්‍රතික්ෂේප කරේ නෑ. හරිද? ඒ නිසා ලස්සනට ජීවිතය ගත කරන්න කාටවත් හානියක් කරදරයක් නොවෙන නිදහසේ ගත කරන්න තියෙන කාලේ සතුටින් ගත කරන්න. ඉතින් හැමදේම කළමනාකරණය කරගෙන අද හරි ලස්සන වැඩසටහනක් ඉතාමත් උතුම් විදිහට පිළිවෙලකට සිද්ධ කරන්නට යෙදුණු. ඉතින් ආශිර්වාද කරනවා හැම දෙනාටම මේ සිද්ධ කරගන්නට යෙදුණු උතුම් පින්කම් ආශිර්වාදයෙන් සියලු දෙනාටම යහපත උදා වේවා. මේ උසස් අධ්‍යාපන ආයතනය ඒ කටයුතු තවදුරටත් සාර්ථකව සිදු කරගෙන යන්න මේ කටයුතු ආශිර්වාද වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ කටයුතු සංවිධානය කරලා ඒ කටයුතු සිදු කරන්නට යෙදුනේ ආයතන ප්‍රධානි සසිඳු ජයතුංග මහත්මයා. ඉතින් මේ ගුරුවරු සහ කාර්ය මණ්ඩලය. ඉතින් හැමෝම එකතු වෙලා අද මේ කටයුතු සාර්ථකව සිදු කරන්නට යෙදුණා. ඉතින් ප්‍රාර්ථනා කරමු මේ ආයතනවල කටයුතු කරලා ඉඳලා සමහරවිට මිය ගිය ඇත්තෝ ඉන්නවා නම් ඒ අයට සහ මේ ආයතනවල වැඩ කරන සේවය කරන අයගේ නමින් මිය ගිය ඥාතීන්ට සහ මේ එකතු පහදුණු හැම දෙනාම නමින් මිය ගිහිල්ලා පින් බලාපොරොත්තු වෙන් ඉන්න සියලු ඥාතීන් අපි එකතු කරගත්ත පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මෙන් සිටින පින් ලබාගත හැකි සියලුම දෙවියෝද පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මේ දැන් ඔන්න මම කිව්වනේ වැන්දහම ලැබෙන්නේ නෑ කියලා. දැන් මමම කියනවා නිවන් දකින්න ලැබේවා කියලා වඳින්න කියලා. සාදු කියන්න කියලා. එතන ප්‍රශ්නයක් තියෙනවා නේ. එතෙන්දි වෙන්නේ මොකක්ද දන්නවද? අපි අධිෂ්ඨානයක් ප්‍රාර්ථනාවක් කියන එක තියාගත්ත එකේ ප්‍රශ්නයක් නෑ. දැන් මේ අවුරුද්ද අවසානයේ උසස් පෙළ විභාගේ මට පුළුවන් ඉහළින්ම මං සමත් වෙනවා. ඒ අධිෂ්ඨානය වැදගත්ද නැද්ද? ඒක වැදගත්. ඒ ප්‍රාර්ථනාව ඒක වැදගත්. හැබැයි කොච්චර ඒකට ප්‍රාර්ථනා කරත් කොච්චර ඒක හිතේ තියන් හිටියත් ඒ විභාගයට කැප වෙන්නේ නැත්තම් පාස් වෙන්න බෑ. අන්න ඒ වගේ නිවන් දකින්න කියලා අපිට සාදු කියන ප්‍රාර්ථනා කරන එකේ ගැටලුවක් නෑ. හැබැයි කුසල් සම්පූර්ණ කරන්නේ නැත්තම් ඒ ධර්මය එකතු කරගන්න නැත්තම් නිවන් දකින්නත් බෑ. පැහැදිලි නේ? එහෙනම් අපි අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරමු මේ උසස් අධ්‍යාපන ආයතනයට අනාගතයේ ඉදිරියේදී මේව මේ නිකන් කරන දේවල් නෙවෙයි, මේ දරුවන්ගේ අනාගත හදන තැන්. ඉතින් ඒ දරුවෝ වෙනුවෙන් ඒ කරන්න පුළුවන් කැපකිරීම මේ හැම දෙනාටමත් සිද්ධ කරගෙන යන්න හැකියාව ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා. ඒ කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආයතන ප්‍රධානි සසිඳු මහත්මයා ඇතුළු ඒ කාර්ය මණ්ඩලය හැම දෙනාටම මේ ගුරුවරුන්ට දරුවන්ට හැමෝටම යහපත උදා කරගන්න මේ පින්කම් ආශිර්වාද වේවා. දෙමව්පියන්ට මේ හැම දෙනාටම සියලු කටයුතු සාර්ථක කරගන්න මේ පින්කම් ආශිර්වාද වේවා. අපි හැම දෙනාටම මෙලොව යහපත සැලසේවා. මේ ශ්‍රවණය කරන්නට යෙදුණු මේ දහම් කරුණු ජීවිතයට එකතු කරගෙන ධර්මානුකූල ජීවිතයක් සකසා ගැනීම තුළින් මෙලොව යහපත සලසා ගන්න හැකියාව ලැබේවා. පරලොව වශයෙන් සුගති සම්පත් සලසා ගන්න හැකියාව ලැබේවා. අවසාන වශයෙන් උතුම් නිර්වාණ අවබෝධය පිණිස මේ සියලු පින්කම් මේ සියලු ධර්මානුකූල කටයුතු ආශිර්වාද වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. හොඳයි, හැම දෙනාටම තෙරුවන් සරණයි. අවසරයි අපේ හාමුදුරුවනේ. සීසන්ෂිප් අපිට අවුරුද්දයි. ඉතින් අද දවසේ අපි සූදානම් කරා වූ මේ ධර්ම දේශනා වැඩමුළුව පූජ්‍ය කුඩාපානේ ආනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඉතාමත් කාලෝචිත හරවත් ධර්ම දේශනාවක් පවත්වනු ලැබුවා. ඉතින් මේ සමස්ත සභා ගර්භය වෙනුවෙන්ම ඔබ වහන්සේට අපගේ පාද නමස්කාර පූර්වක පුණ්‍ය අනුමෝදනාව මම මේ අවස්ථාවේ පුද කරන්න කැමතියි. දැන් පිරිකර පූජා කිරීම සඳහා යම් අයෙකු පිරිකර රැගෙන ඇවිත් තියෙනවා නම් අවස්ථාව තියෙනවා අපේ ස්වාමීන්ද්‍රයන් වහන්සේට පිරිකර පූජා කරන්න. ඉතින් හැමදාමත් වගේ අපි අපේ සංවත්සරයේදී තිබ්බ අද දවසේත් සංවත්සරික විදිහට අර අපේ හාමුදුරුවෝ කිව්වා වගේ කේක් එකක් කපලා උදේ අපේ ආයතනයේ දරුවා දරුවන් ඒ වගේම ආයතනයේ අධ්‍යක්ෂතුමා ගුරු මණ්ඩලය ඇතුළු හැමෝම එකතු කරගෙන සංවත්සරික විදිහට අපි ඒක සැමරුම් කරා. ඊට පස්සේ හැමෝම කරන දේ වෙනුවට ටිකක් වෙනස් දෙයක් කරන්න උවමනා නිසා අපි අර උදාරතර සංකල්පයකට අනුව අපේ කුඩාපානේ ආනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේව අද මෙතනට වැඩමවලා මේ ආයතනයේ සුබ සිද්ධිය වෙනුවෙන් මේ ආයතනයේ දරුවන්ට හරවත් දැනවත් අනාගතයකට මඟ පාදන්නට අවශ්‍ය කරන අවවාද අනුශාසනා සහිත ධර්ම දේශනාවක් කරා. ඉතින් නැවතත් පූජ්‍ය කුඩාපානේ ආනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේට මේ සමස්ත සභා ගර්භය වෙනුවෙන්ම අපේ පාද නමස්කාර පූර්වක පුණ්‍ය අනුමෝදනාව පුද කරන්නට කැමතියි. ඔබ වහන්සේගේ ඉදිරි උසස් අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සිසෙන්සිප් උසස් අධ්‍යාපන ආයතනය වෙනුවෙන්.